හොඳයි අපි ඊයේ මේ රාත්‍රියේ දස මාර සේනාව පිළිබඳ සාකච්ඡා කරා. ඒක සඳහන් වෙන්නේ පදාන සූත්‍රයේ. අපි අද දවල් දාණයෙන් පස්සේ සූත්‍රය සජ්ජායනා කරමු. ඊයේ රෑ දේශනාවේදී ඒක ඇවිල්ලා මේ බුදුරජාණන් වහන්සේගේ බෝධිසත්ව කාලේ සිද්ධියක්නේ. බෝධිසත්ව කාලේ කියන්නේ නේරංජනා නදී තීරය ළඟ භාවනා කරද්දී මාරය ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේට කියනවානේ මේ නමෝචි වහන්සේ මේ ගොඩාක් දුෂ්කර ක්‍රියාවක් කරලා නූලෙන් ওই ශරීරය රැකිලා තියෙන්නේ. එහෙනම් ඔබ වහන්සේ ගිහිල්ලා අහපව් ගෙදර ගිහිල්ලා යහපත්ව ඉන්න හොඳට බ්‍රහ්මචාරීව සීලයක් සමාදන් වෙලා පූජාවල් සිද්ධ කරගෙන වන්දනාමාන සිද්ධ කරගෙන මිනිසුන්ට එළියේ යහපත් දේවල් කරලා ගෙවල් දොරවල් හදලා දීලා ඒ දුප්පත් මිනිසුන්ට උදව් කරලා ඔබ වහන්සේ යහපත් ජීවිතයක් ගත කරන්න මේක අර්ථයක් තියෙන වැඩක් නෙමෙයි. ඔබ වහන්සේ මේ බුද්ධත්වයේ සොයන වැඩේ කියලා මාරයා හරිය නිකන් කරුණාවෙන් වගේ ඔබ වහන්සේ මෙහෙම ගියොත් මියයි කියලා වගේ කියද්දී බුදුරජාණන් වහන්සේ මේ මාරයාට කියනවානේ මේ මාරයා කියනවා මේ දුෂ්කර මේ දුග්ගෝ මග්ගෝ පදානාය දුක්කරෝ. ඒ කියන්නේ මේක හරි මේ හරි දුෂ්කර ක්‍රියාවක්. මේක වැඩිම අපහසුයි මේ බුද්ධත්වය. එහෙනම් ඔබ වහන්සේ මේ බ්‍රහ්මචර්යාවේ හැසිරීමෙන්ද ගිනි දෙවියන්ට පූජා කරමින්ද බොහෝම පින් රැස් කරගත හැකිය. දුෂ්කර ක්‍රියා මේ දුක් විඳලා මේ දුෂ්කර ක්‍රියා කරලා ඇති වැඩේ මොකද්ද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ප්‍රමාද ඇත්ත උන්ට නෑකම් කියන එක. මේ කාමයේ හොයන අයට තාම මේ කාමයේ සැප හොයන අයට ඥාති වූ පෞකාරය පාපිෂ්ඨය ඔයා මේ මංගාවට ආවේ මොකද මාව හම්බෙලා වැඩක් නෑ. මං කොහොමත් මේ පවතින්න ආපු ආයේ මේ පැවැත්මේ සැප හොයන්න ආපු කෙනෙක් නෙමෙයි. එහෙනම් ඔයා මම ළඟට ඇවිල්ලා ওই දේවල් කිව්වට වැඩක් නැහැ. මංගාවට ඇවිල්ලා තේරුමක් නැහැ. ඒ බඩු දැන් නැහැ මංගාව. ඒ ආසාව නැහැ දැන් මංගාව. එහෙම අවශ්‍යතාවයක් ඇතුලේ නැහැ. ඉතින් එතකොට මේ ඊටාම සුළු පිනකින්වත් මාහට පළක් නැත. එතකොට ඊට පස්සේ මට එහෙම සැප විඳීමේ අවශ්‍යතාවයක් නැහැ. ඉතින් එතකොට උන්වහන්සේ කියනවා මට අවශ්‍ය තරම් ශ්‍රද්ධාව තියෙනවා. ඒ කියන්නේ උන්වහන්සේගේ භක්තිය ඇතුලේ තියෙනවා. ඒ නිසා ඔයාට ආවට වැඩක් නැහැ. මගේ භක්තිය ඔයාට චලනය කරන්න බෑ. බුදුහාර කියන්නේ මට ශ්‍රද්ධාවද මට ශ්‍රද්ධාව තියෙනවා. ඒ කියන්නේ මගේ භක්තිය තියෙනවා ඇතුලේ. ඉතින් මගේ ශ්‍රද්ධාව ඔයා කොහොමද පෙරලන්නේ? ඔයාට මාව චලනය කරන්න බෑ. මගේ ශරීරේ නැති වුණත් මගේ ශ්‍රද්ධාව නැති වෙන්නේ නැහැ. මගේ වීරිය ප්‍රඥාව මට සද්ධාවද වීරියද අත්ති සද්ධා තථා විරියං පඤ්ඤාංච මං විජ්ජති. ඒ කියන්නේ මට සද්ධාව තියෙනවා, මට වීරිය තියෙනවා, මට ප්‍රඥාව තියෙනවා. ඉතින් එතකොට මෙසේ උත්සාහය යෙදුන මගෙන් ජීවත් වීම ගැන කුමට ප්‍රශ්නක? ඒ කියන්නේ මට දැන් මේ ජීවිතේකාරී වැඩක් නැහැ. මට කියන්නේ භක්තිවන්තයෙක්ට කියන්නේ සත්‍යයට ශ්‍රද්ධාව තියෙන කෙනෙක්ට ජීවිතය කියන එකේ අදාළ නැහැ යාට. ඒකයි උන්වහන්සේ කියන්නේ මේ බුදු වෙලත් නෙමෙයි මේ බුදු වෙන්න පෙර බුද්ධත්වයට පත් වෙන්න පෙර කියනවා. ඉතින් මොකටද මේ මට ජීවිතයක් ගැන හරි මට ආදරයට වගේ නිකන් අනේ ජීවිතේ රැක ගන්න කි තව නූලෙන් මැරෙනවා ඔබ වහන්සේ. අනේ කොරෝනා වලට බය වුණා වගේ අපි ජීවිතේ. ඉතින් අහනවා මේ ශ්‍රද්ධාව වීරිය ප්‍රඥාව තියෙන මට මොකද්ද මේ ජීවිතයක් ගැන ඇවිල්ලා කතා කරන්නේ? පැවතීමක් ගැන කියන්නේ. හැබැයි මේ සූත්‍රයේ අන්තිමට
කියනවා මේ උන්වහන්සේගේ පස්සෙන් අවුරුදු 7ක් මාරේ ඇවිල්ලා බැලුවලු කොහේ හරි තැනක ශ්‍රද්ධාව වැටෙනවද කියලා. කොහේ හරි තැනක වීරිය වැටෙනවද කියලා. එතනින් අල්ලන්න. අහපව පැවැත්මට දාගන්න. මාරේ ආබෑ මේ සූත්‍රයේ අන්තිමට කියනවා. අවුරුදු 7ක් ගියත් මට එක මේ වහන්සේව අල්ලන්න බැරි වුණා. ඔබ වහන්සේව කොහොම හරි දාගන්න මගේ ලෝකෙට සත්තවස්සානි භගවන්තං අනුබද්ධින් පදාපදං. ඒ කියන්නේ මේ වර්ෂ 7ක් තිස්සේ පියවරෙන් පියවරට භාග්‍යවතුන් වහන්සේ මම ලුහු බැන්දෙමි. ඒත් සිහියදී ඇති බුදුරජාණන් වහන්සේ තුරට වැද ගැනීමට මට අවස්ථාවක් නොලැබුවෙමි. කියන අවුරුදු 7ක් පැන්නුවා කියන බුදුහාරගේ පස්සේ කොහේ හරි සිහිය වැටෙයිද? කොහේ හරි ශ්‍රද්ධාව බිඳිලා ඇයිද? කියන්නේ කොතන හරි තැනක බිඳ වැටෙයිද කියලා බැලුවා. අර දුෂ්කර ක්‍රියා කරද්දි මැරෙන්න යද්දි කොහේ හරි තැනක ඔබ වහන්සේව අවුරුදු 7ක් පස්සෙන් ගියා. මම අතෑරියේ නෑ කියන ඔබ වහන්සේව. ඔබ වහන්සේව පස්සෙන් ගියා. වෙයි සිහිය ඇති බුදුරජාණන් වහන්සේට වැද ගැනීමට අවස්ථාවක් නොලැබුවේ. ඉතින් මේ විදිහට දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරනවානේ බුදුරජාණන් වහන්සේ මාරය නමුචි මාරයට කියනවා මාරය මේ රුධිරයේ වියලී යද්දි පිත්ත සෙම වියලී යන්නේ මාංශයේ ශේවී යද්දි සිත පැහැදීමට පත් වෙන්නේ බොහෝ සෙයින් මාගේ සිහියද ප්‍රඥාවද සමාධිය පිරණි. ඒ කියන්නේ මේ කියන්නේ මගේ ඇටමස් වියලී ආවා. කොහොමත් මේක මැරෙනවනේ තව ටික දවසකින්. කොහොමත් මේක ෂේ වෙලා යන එකක්. ඉතින් මේක මට අදාළ නැහැ. හැබැයි මට තේරෙනවා මගේ ඇතුලේ මේ හැම රැලිව කියන්නේ එන්න එන්න බඩ අල්ලද්දි කොන්ද අහුණාට වැහැරිලා මාව ගියාට හැබැයි මගේ ශ්‍රද්ධාව පැහැදීම වැඩි වෙනවා. මගේ වීරිය මගේ සිහිය මගේ ප්‍රඥාව සමාධියට පිහිටන්නේ. ඒකේ අඩුවක් වෙන්නේ නැහැ. ඒකේ අඩුවක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බුදුජානනාථ පිරිනුවම් පාදිත් කියන්නේ දැන් වුණත් මගේ හතර පැත්තෙන් එකපාරට ප්‍රශ්න හතරක් ඇදුවත් මට එකපාර උත්තර දෙන්න පුළුවන් සිහියක් තියෙනවා. සිහිය මම වයසට ගියා කියලා මගේ සිහිය පොඩ්ඩක්වත් අඩු වෙලා නැහැ. සතිය අඩුවීමක් වෙලා නැහැ. එතකොට කොහොම හරි මේ ඉතින් එහාට කියනවා මෙසේ උපරිම වූ වේදනාවට පත්ව වාසය කරන මාගේ සිත කාමයන් පිළිබඳ බලාපොරොත්තුවක් ඇති කර නොකර ගනි. සත්වයේ පිරිසුදු බව බලව. ඒ කියන්නේ දැන් බුදුජානක කියනවා දැන් මේ වෙලාවේ දැන් මේ කියන්නේ හොඳටම මැරෙන්න ඔන්න මෙන්න ඉන්න වෙලාවේනේ. ඒ කියන්නේ සමහර ලාවට තියෙනවා විස්තර සුද්ධෝදන රජුරවන්ට මේ ගිහිල්ලා කියනවා අන්න සිද්ධාර්ථ මැරිලා කියලා. අන්න ඔබේ පුතා මැරිලා අර ගංගලා ගෑයේ නැගිටින තැන ඇදගෙන වැටෙනවලු. කියන්නේ නැගිටිනවා ආයෙ ඇදගෙන වැටෙනවා. සමහර ඒ අරිය පරිශන සූත්‍රයේ එහෙම තියෙනවා මට මතක හැටියට මේ උන්වහන්සේ කියනවා උන්වහන්සේ අන්තිම කාලේ තමන්ගේ අසූචි කෑවා කියලා. ඉතින් අපිට කොච්චර අමාරුද ඒක. ඒ හිතලා බලන්න මේ බුදුරජාණන් වහන්සේගේ මේ අමුතු ජීවිතයක් ඒක. අන්තිම කියන්නේ ඒ කියන්නේ දැන් මැරෙයි මාරයත් කිව්වේ නිකන් දැන් මැරෙන්න වගේ යන්නේ කියලා. වහන්සේ මේක කරගන්න බෑ. වහන්සේ මේක පන්නන්න බෑ. එතකොට ඒ සංවාදෙ නෙමේ. ඒ සංවාදේ එතකොට බුදුජානක වහන්සේත් හැබැයි කියන ඔයා කියන එක ඇත්ත මාව සම්පූර්ණ තනිකර වේදනාවකට පත් වෙලා ඉන්නේ ඇතුළ. ඒ කියන්නේ සම්පූර්ණ තද බල උප්පරිම වේදනාවක්. ඒ කියන්නේ මිය යන මිනිස්සේ මැරෙන්න යන මොහොතේන මාරාන්තික වේදනාවෙන් මගේ තියෙන්නේ. හැබැයි මට එහෙම වුණාවත් මාගේ සිත කාමයන් බලාපොරොත්තු කියන අහපව මට gedara මතක් වෙන්නේ නැහැ. ආයෙ මට මගේ අම්මා මතක් වෙන්නේ නැහැ. මගේ තාත්තා මතක් වෙන්නේ. මගේ යසෝදරාව මතක් වෙන්නේ. රාහුලව මතක් වෙන්නේ නැහැ. අහපව හැරිලා ඒ කියන්නේ බලන්න මේ බුදුහාර කියන්නේ ඒ කියන්නේ අපිට එමු නේ ප්‍රශ්නයක් ආපු ගමන් මගේ අම්මානේ මතක් වෙන්නේ තාත්තානේ ගෙදරනේ මතක් වෙන්නේ. අර තමන් බැඳීම තියන අයනේ. මට මොකක් හරි මානසික පීඩනයක් ආව තනි අම්මේ කියලානේ කියන්නේ. ඒතර මේ බුදුහාර කියන්නේ මට එහෙම එකක් නැහැ. මට ගොඩාක් මාව වේදනාවටපත් වෙලා ඉන්නේ. දරන්න බෑ මේ වේදනාව උපරිම වේදනාවක ඉන්නේ. හැබැයි මට කිසිම මට ආයෙ මතක් වෙන්නේ නැහැ කවුරුවක්වත්. අහපව් මට පිළිසරණ මට රැකවරණයක් මට ආරක්ෂාව එක්ක බුදු වෙනවා එක්ක මැරෙනවා එච්චරයි. එක්ක බුදු වෙයි එක්ක මැරෙයි. ඒ බලන්නකේ ගැට. ඒ උන්වහන්සේගේ ඇතුලේ දින ගැට හයිය. එක්ක බුදු වෙයි එක්ක මැරිලා යයි. ඔය කොහොමත් ඔක මැරෙන එකේ ආයෙ ගෙදර ගිහිල්ලා රැකවරණයක් ඕනේ නැහැ. පිහිටක් ඕනේ නැහැ. එක්ක මෙහිම මැරිලා යනවා එක්ක බුදු වෙයි. ඒ හයියනේ මේ තියෙන්නේ මාරයාට ගේමනේ ඉල්ලන්නේ. කියන්නේ පුරුෂයෙක් කියලා කියන්නේ අපි.
හොඳ පුරුෂයෙක්, පිරිමියෙක්. يعني කිසිම බයක් නැහැ, කිසිම අදාළ නැහැ කිසි දෙයක්. ජීවිතේ නැතිනවද නැද්ද හපව ගෙදර තාත්තට කතා කරන්නවත්, අපෝ වයිෆ්ට කතා කරන්නවත් මොකක්වත් ඇත්තේ නැහැ. හොඳ කෙනා, හොඳ පිරිමි ජාන. පිරිමි නැකතකින් ඉපදිලා. නැකත පිරිමි හින්දා කිසි බයක් නැහැ. කෙලින්ම මාරයාගෙන් ගෙම ඉල්ලනවා. කොහොමවත් මැරෙනවා. ඒනට මට ආයේ ඔය කොහොම කිව්වත් මට එහෙම හිතවිලිවත් එන්නේ නැහැ. එහෙම සිතවිල්ලක්වත් එන්නේ නැහැ. ඊට පස්සේ කියනවා කාමාතේ පඨමාසේනා ဒ ුතිය අරති උච්චති තතියං කුප්පිපාසාතේ චතුත්ථි තණ්හා පෞච්චති. මේ ටික තමයි අපි ඊයේ කතා කර ආපු නැවැත්තුවේ. මං හිතන්නේ ඔය 4 ඊයේ කතා කරා රෑ දේශනාවේදී. පංචමී තීන මිද්දන්ති. එතන අපිට කතා කරන්න බැරුණා මේ පස්වෙනි මාරයා ගැන. බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා මාරය මට කිසිම නුඹේ පළවෙනි සේනාවට මං අහුවෙලා නැහැ. මොකද නුඹේ පළමු සේනාව පඨමාතේ කාමා. නුඹ මාව වට්ටන්න ගේන උඹේ පළවෙනි ඇටැක් කරන්නේ මට කාමයෙන්නේ ඇතුලේ. කාමයෙන් මට නුඹ පහර දෙන්නේ. දෙවෙනි එක තමයි අරතිය, තුන්වෙනි එක තමයි කුප්පිපාසාව, හතරවෙනි එක තමයි තණ්හාව. ඒතර අපිට අද මේ උදේවරුේ අපි ගන්න වෙලාව එතකොට මේ 5 ඊරේ අර 4 කලින් විස්තර කරපු හින්දා පස්වෙනි මාරය හැටියට බුදුහාර පෙන්නන්නේ මේ නිදිබර ගතිය, නිදි මතයි, කුසීතයි, කම්මැලි ගතිය කියන්නේ. කම්මැලි බව, කුසීත බව, නිදිබර ගතිය. තීන මිද්ද කියන්නේ ඇත්තට මොකද චෛතසික දෙකක්. ඒ කියන්නේ මිදෙන හකුලනවා ඇතුළ, මිදෙන ඔය දේශනාව ආදී බව නින්දට යන්නේ අර. නිකන් අර කුසල අරමුණට මෙහෙම නිකන් ඇතුලේ නිකන් මිදෙන ගතියක් කියනවා. හැකිලෙනවා. සමහර දේශනාවල් අහදී නින්ද යන්නේ සමහර අයට. ඒ කියන්නේ කුසල අරමුණේ ඉන්න බෑ. මනසට අක් ගාලා වහනවා. හැකිලෙනවා. අයිස් අර බටර් වෙනවා කියන්නේ අපි මෙහෙම ගල් වෙලා යනවා. මිදෙනවා. අන්න එක තමයි මිද්ද. තීන කියන්නේ හකුලන ගතිය. මිද්ද කියන්නේ අර කිරිවල තියෙන මිදෙන ගතිය. ගල් වෙන ගතිය. හැකුලන මේ ගල් කඩේ චෛතසික දෙකක් ඇත්තටම ඔය අභිධර්මයේ කියන්නේ තීන කියන්නේ මිද්ද කියන්නේ චෛතසික දෙකක් එකට කරලා තමයි මේ පෙන්වන්නේ තීන මිද්ද කියලා. සිතේ තියෙනවා කුසල, මේ කුසලයල් දේවල් සාකච්ඡා කරන් යදී කුස භාවනාවේ ගැඹුරට කුසලයේ වැඩෙන්න මේ ඒ කුසලයට හැකිලලා යන ගතියක් එනවා. බලන්නකො අපිට දේශනාව ආදී අමර නිදිමතක් එන්නේ. පිස්සු කෙලිද්දි මොකුත් නැහැ. ෆෝන් එක අරන් උඩට යද්දී මේක මේ අහගෙන යද්දී එන්නේ. ඒක අර හිත ඇතුලේම තියෙනවා මේ පස්වෙනි මාරයා. හරි, දැන් එතකොට මෙතනදී දැන් අපි පොඩ්ඩක් ඒක ටිකක් කතා කරමු. දැන් පළවෙනි එක දැන් අපි ඊයේ මතක් කරේ කාමයේ කොහොම හරි අපිව අල්ලලා තියෙන විචිත්‍රත්වයට අපි විචිත්‍රත්වය හොයන. උදේ කාපු එක දවල්ට කන්නේ. එකම සින්දුව 10 පාරක් අහදී එපා වෙනවා සින්දු මාරු කර ඒ විචිත්‍රත්වයට දාලා තමයි ඒ විචිත්‍රත්වයට ලොල් කරලා තියෙනවා අපේ ඇතුළ. විවිධත්වයට ලොල් කරලා තියෙනවා. ඒ විචිත්‍රත්වයට ලොල් කරලා විවිධත්වයට ලොල් කරලා තමයි මාරයා පළවෙනි සේනාවෙන් අපිට ගහන්නේ. ඒකයි අපි එකම කෙනෙක්ට බැඳලා ඉදී එපා වෙන්නේ අපිට. එකම සින්දුව අහදී එපා වෙන්නේ, එකම කෑම කද්දී එපා වෙන්නේ. ඒ මොකද විචිත්‍රත්වයේ හොයාගෙන යදී ඒකාකාරී වෙනවා. ඒකාකාරී වෙද්දී එපා වෙනවා, කම්මැලි වෙනවා. ඊට පස්සේ ආයෙ අපි වෙන අරමුණ මාරු කරනවා. ඒතර අරමුණු මාරු කර ආදේශක මාරු කර කාමයට ගිජු ගතියක් තියෙනවා. දැන් භාවනාවේදී කරන්නේ ඒකාකාරී අරමුණක් මධ්‍යස්ථ අරමුණක් දීලා ඒකෙම හිත තියවනවා. හැබැයි සතිය වීර්ය ප්‍රඥාව වැඩි කරනවා. වැඩි කරන් ඇදී අර කාමයට එන අවුල්යි. මේ මිනිස්සයා මාර මිනිහෙක් නේ. ඉන්න බෝරින්. ඒත් මේක භාවනාවම කරනවා. කිසිම නේ එන බෝරින්. එකම අරමුණ නැදිලා ඒත් මිනිස්සයා ඒකම කර යනවා. දිගටම ටයිම් ටේබල් එක. එතකොට මාරයාට පිස්සු ඇදෙනවා. කොහොමද මනුස්ස මෙච්චර මේ විවිධත්වය හොයන මනසකට මේ ඒකාකාරී අරමුණක දිගට රඳවලා ඉන්නේ. ඒක තමයි ටෙක්නික් එක. හැබැයි මේ ටෙක්නික් එක ප්‍රැක්ටිස් කරද්දී අපි අමතක කරන්න හොඳ නැහැ. හැම වෙලෙම කාමයේ පිළිබඳ අපේ ඇතුලේ තියෙන්නේ ප්‍රධාන වශයෙන් අපි දන්නවා මේ කාමය කියන්නේ යථාර්ථයක් නෙවෙයි. කාමය කියන එක එක්තරා විදිහකට අපේ ඇතුලේ තියෙනවා මේක හුදු නාටකමක්. අපේ මේ ලයිෆ් එක මේ දකින්න සියල්ල නිකන් නාටකයක්. එහෙම නැත්නම් හීනයක්. නාටකමක්, මේක ඩ්‍රීම් එකක්, මේක පොඩි ළමයි කරන සෙල්ලමක්.
ඒ බුදුරජාණන් වහන්සේ සිහි කරගන්න කියන එක හැම වෙලෙම ජීවත් වෙද්දී මහණෙනි උඹලා මේ කාමය කියලා දකින්නේ හීනයක් බව අමතක වෙන්න දෙන්න එපා. මොකද දැන් අපි මේ දකින්නේ දැන් ඔබයි මායි මේ දකින්නේ සිහිනයක් කියලා අමතක වුණොත් ඔබට හිතෙනවා මම ඇත්තක් කියලා. ඔබත් ඇත්තක් කියලා. ඇත්තක් කියලා හිතච්ච ගමන් ඔබේ හිත ගිහිලා මේකට හිමීන් läග ගන්නවා. ඒ නිසා මේ කාමයේ පරාජය කරන්න යන්නේ අර ඒකාකාරී අරමුණකට හිත බස්සලා තියෙන ගමන්ම හැබැයි අපිට තේරෙනවා ඇත්තටම කෙනෙක්ට මේක තේරෙනවා නම් මේක හීනයක් කියලා මේක සෙල්ලමක් කියලා එයා පැවිද්දෙක්. හැබැයි මට ඒක තේරෙන්නේ නැත්තම් මම මහා භික්ෂුවක් නෙවෙයි. මට තාම මේක ගැන අදහසක් තියෙනවා මේ දකින්න එක ගැන. ඉතින් හැම වෙලේම දැන් ඒක බලන්න නිබ්බේධික සූත්‍රය වගේ තන්වල තියෙන්නේ. يعني බුදුහාරෝ පෙන්නනවා මේක මේ හැම වෙලේම මේ සිහියට එන්න. يعني මේ ඔබ මේ කාමය කියලා දකින්න ජීවිතය සිහිනයක් කියලා අමතක වෙන්න එපා. දෙන්න එපා. ඒකෝට කාට හරි කෙනෙක්ට මේක මේ ඩ්‍රීම් එකක් කියලා හිතලා ඩ්‍රීම් එකක් කියලා හිතන එක නෙමෙයි ඈ. සිහිනයක් කියන එකේ කියද්දි අපිට තේරෙනවනේ එහෙම දෙයක් පේනුනනේ ඒක යථාර්ථ වශයෙන් හිතන නෑ කියන එක. ඒ දකින්න එකවත් ඒ ඇහෙන එකවත් පැවතිලාම නෑ කියන එකනේ හීනයක් කියන්නේ. ආන්ගේ සිහිනයක් කියන එක අමතක වෙන්න දෙන්න එපා ඇතුළට. මේක ඩ්‍රීම් එකක් කියන නුවණ නැති වෙච්ච ගමන් තමයි අපි මේකට බැඳෙන්න ගිහිල්ලා. කාමයේ කියන මායя අපේ රින්ගන්නේ. කියන්නේ බුදුහාමුදුරුගේ අවුරුදු 7ක් පැන්නුවා කියන්නේ. ඔබ වහන්සේට කොහේ හරි තැනක මේ සිහිය නැති වෙයිද? සිහිය නැති වෙයි. ඒ කියන්නේ තණ්හා රති රංගායවල බැලුවා. ඉන්න වැඩ ගොඩක් කරලා බලනවානේ. කොහේ හරි තැනක සිහිය පොඩි දශමකින් හරි පණීද කියලා. ඒ කියන්නේ මේ සිහිනේ පිළිබඳ තියෙන අවබෝධය. මේක මේ ඩ්‍රීම් එකක් කියලා මම ආයෙ කියනවා මේ ඩ්‍රීම් එකක් කියලා හිතන එක නෙමෙයි මේ ඩ්‍රීම් එකේ තියෙන ලක්ෂණයක් මේ දකින්නේ කියලා. එතකොට මේ හීනයක් කියලා මේක හරියටම තේරෙන්න අපේ ඇතුළට අපිට මේකට බැඳෙන්න බැරි වෙලා යනවා. මොකද අපි දන්නවා අපි කොච්චර කතා කළත් කොච්චර hina වුණත් එහෙම දෙයක් මෙතන නැහැ. මේක නිකන් අර තියෙනවා වගේ හැඟෙන බවක් විතරයි තියෙන්නේ. පවතිනවා බවට හැඟීමක් විතරයි තියෙන්නේ. දැන් මේ විදිහටනේ. එතකොට මම මේ කියන පොයින්ට් එක දැන් ඒකට මම ඔබට කිව්වනේ මේක හීනයක් කියලා. මේ කියන ඒ හීනයක් කියලා හිතෙන හිතත් ඒකත් හීනයක්. එහෙම ඒකුත් නැහැ. මොකද ඒකත් හීනෙම කෑල්ලා. මං කියන එක තේරෙනවද? මේක සිහිනයක් කියලා හිතෙනවානේ. දැන් මම ඔබට කිව්වහම එහෙනම් ඒ සිහිනයක් කියලා හිතෙන හිත සත්‍යයක්ද? මේක හීනයක් නම් ඒ හිතෙන ස්වභාවයත් හීනයක්. මම මේ කියන පොයින්ට් එක ටිකක් හොඳට බලන්න ඇතුළට යන්න දෙන්න. සමහරට ඔබට මේ වචනේත් ඇති ඔබ සමහරට මේ සංසාරයෙන් ගැලවෙන්න මේ කියන වචනේත් ඇති වෙයි ඔබට සමහරට. දැන් මම මෙහෙම කියාගෙන ඇදී ඔබට හිතන්නේ ඇත්තටම මේක නාටකමක්. ඇත්තටම මේක සෙල්ලමක්. ඇත්තටම මේක හීනයක් කියලා හිතෙනවානේ. එතකොට දැන් ඒ හිතෙන එක සත්‍යයක් නෙවෙයි. ඒ හිතෙන එකත් ඒ වගේම හීනයක්. ඒකෙත් කවුරුකුත් නැහැ. ඒකත් සත්‍යයක් නෙවෙයි. එහෙනම් ඔබට මේ හීනය ඇතුලේ සත්‍යයක් දැනගන්න පුළුවන්ද? බෑ. සත්‍යයක් දැනගන්න බෑ කියන එක සත්‍යයක්ද? නැහැ. ඒක සත්‍යයක් නෙවෙයි. බලන්න ඒක ෆීල් වෙයිද මන් දන්නේ නැහැ. නැත්තම් අන්තිමට අපි අනිත් ඉන්ද්‍රිය පහ බොරු කරලා අර මන ඉන්ද්‍රිය මනසෙන් කරන විග්‍රහ කතන්දර ටික ඒක සත්‍ය බවට හැඟෙයි. දැන් අර ඔබ මම මෙහෙම කියද්දී ඔබ හිතන හරි මේක ඩ්‍රීම් එකක්. ඇත්තටම ඒ හිතත් ඒක නම් ඩ්‍රීම්. ඒකත් ඩ්‍රීම් එකක් නා. මේ හිතෙන බව ඩ්‍රීම් එකක් කියලා මේ කියන වචනේ ඩ්‍රීම් එකක් නා. එතකොට අන්න එතකොට ආන්ගේ මං කියන්නේ ඒ හරියට මේ ඒක නැතුව නිකන් අර මම මේ නැත්තම් ඔබ හිතයි වෝහාස මේ කියන්නේ හරි හැම වෙලේම මේක ඩ්‍රීම් එකක් කියලා හිතන්න කියලානේ මේ කිව්වේ කියලා. එහෙම එකක් නෙවෙයි. ඩ්‍රීම් එකක් බවට සිහිය තියාගන්න කියලා කිව්වේ. ඥානය තියාගන්න. නේද? ඩ්‍රීම් එකක් කියලා හිතන්න නෙවෙයි.
එතන ටක් ගාලා ඔබට මේ වචන ඇහෙද්දි ඔබ යන්නේ මොකක් හරි ඔබ වහන්සේ මේ හිතා ඉන්නද අපිට මේ කියන්නේ කියලා. හීනයක් බවට නුවණ තියාගන්න. සිහිනයක් බවට ප්‍රඥාවේ දෙද්දී එහෙනම් මේක හීනයක් කියලා හිතෙන මනස සත්‍ය නෙමෙයි. ඒකත් පේන ඇහෙන දැනෙන හිතෙන කියන මේ පංචේන්ද්‍රියේම සලායතනෙම හීනයක්. අර අනිත් ඉන්ද්‍රිය පහ සත්‍ය බොරුවක් මේ හිතෙන එක ඇත්ත නෙමෙයි. කොහොම හිතුණත් ඒ හිතෙන හැමදේම ඩ්‍රීම් එකක් තමයි. එතකොට දැන් ඔන්න හරි හිතීමක් කියන එකක් අල්ලන්න යන්න එපා. නැත්තම් ඔක්කොම වැරදි හිතීම් කියන එක සත්‍යයක් කියලා ගන්නත් එපා. ඒකත් හීනයක් තමයි. ඒතර ඔබට තේරිය ඇත්තටම ගැලවෙන දෙයක් නැහැ මෙතන කියලා. හරියට ඔබට මම මේ කියන වචනේ ෆීල් වුණා නම් ඇතුළට ඔබේ මේ කියන කාරණේට ඒ කියන්නේ ඔබට හරියටම මේ කියන එක දැන් මම ඩ්‍රීම් එකක් කියලා කියද්දී මුළු සලායතනෙමයි ඩ්‍රීම් එක. පෙනීම, ඇහිම, දැනීම, සිතීමත් හිතෙන ස්වභාවය හා හිතන ස්වභාවය. ඒ දෙකමත් සිහිනයක් කිව්වට පස්සේ එතකොට ඔබ සිහිනයක් කියලා පවතින දෙයක් හම්බෙන්නේ නැහැ. සිහිනයක් කියලා නොපවතින දෙයක් හම්බෙන්නේත් නැහැ. ඉතින් මේ සිහිනය කියන උපමාවෙම ශූන්‍යයි. සිහිනයකට කොහොමවත් උපමා නැහැ. සිහිනයක් කියලා කියද්දිම ඔබට තේරෙන්න ඕනේ ඒක පවතින්නක් නෙමෙයි. එහෙනම් ඒක නොපවතින්නකුත් නෙමෙයි. නොපවතීමක් කියන්නේ තව පැවතීමක් නේ. ඒක සිහිනයක්. අන්න බලන්න ඒ එන්නේ කාමයට ඔන්න ඔය ඥාණය ආවනම් මාරයට ඇඩ්ඩස් ඉතින් මාරෙක් ඉන්නේ සිහිනේ ඇත්තක් වෙච්ච තැනකනේ. මම ඉන්නේ මම දකින්න මාරෙක් හම්බෙන්නේ. මාර බලවේග තියෙන්නේ මේක සත්‍යයක් නන්නේ. මට මාර බලවේග වැඩි වෙන්නේ සිහිනේක මොන මාරයේද? මොන මාර බලවේග කාටද? කවුද මාරයා? කාටද කාර බලවේග තියෙන්නේ? මේ හීනේ සත්‍යයක් වුවන්ට විතරයි මාර බලපෑම පවතින්නේ. මොකද මාරෙක් සිටින්නේ ස්වාධීනව. ඒ වගේ මේ මායාව ඇත්තක් වෙච්ච කෙනෙක්ට තමයි මායя සංකල්පයක් බවට පත් වෙන්නේ. ආයෙ මං කියන එක තේරෙනවද? මේ මායාව සත්‍යයක් වෙච්ච අයට මායරෙක් පවතිනවා. මේ මායාව සත්‍යයක් වෙච්ච අයට මායя සංකල්පයක් වශයෙන් හරි පවතිනවා. මේ මායාව සත්‍යය වෙච්ච අයට මායя කියලා කෙනෙක් නැහැ කියලා නැති බවින් හරි මායයක් හම්බ වෙනවා. මේ මායාව විදිහට හරියට ප්‍රත්‍යක්ෂ වෙච්ච කෙනාට මායя ලෙසින් අවබෝධ කරනවා. මායයට කිසිම විග්‍රහයක් නැහැ. මායයට කිසිම විග්‍රහයක් නැතුව මායя ලෙසින් ඥානයකින් අවබෝධ කරනවා. මායя කියන්නේ සංකල්පයක්වත් මායя කියන්නේ නෑවත් මායя කියන්නේ වෙනම පවතින කෙනෙක්වත් එහෙම එකක් නෙවෙයි. මායя ලෙසින්ම නුවණ එදෙනවා. අන්න ඒ මායя ලෙසින් නුවණ එදිච්ච කෙනා දන්නවා ඇත්තටම මම මේ ලෝකේ කියලා දැකලා තියෙන හීනයක් කියලා. ඒක නිකන් ඩ්‍රීම් එකක් සත්‍යයි කියලා හිතපු එකක් විතරයි. හැබැයි මම ආයෙ කියනවා මම සත්‍යයක් කියලා හිතපු එකක් කියද්දී එහෙනම් මේක අසත්‍යයක් කියලා ලැබුණොත් හැබැයි ආයෙ පාරක් ඒක ඩ්‍රීම් එකේම කැලලත් ඩ්‍රීම් එකක්ම තමයි. මොකද ඒකත් තව දැකීමක්. තව ලෝකේ දිහා බලන තව ප්‍රෝග්‍රෑම් එකක්. තව විදිහක්. ඒක තව ඩ්‍රීම් එකක්. ඉතින් අන්නේ නිසයි කිව්වේ මම මේ මායාවේ පළවෙනි කාමයෙන් ජයග්‍රහණය කරන්න නම් අපිට දිනන්න නම් එකක් ඒකාකාරී අරමුණක් එක්ක ජීවත් වෙන්න ඕනේ. يعني එකම ටයිම් ටේබල් එකෙම එහෙම අපි යනවා. එතකොට අපි විචිත්‍රත්වයේ හොයන එක අතහරිනවා. විචිත්‍රත්වයේ හොයන්නේ අර කාමයේ හොයන අය. අපි විචිත්‍රත්වයේ හොයන්නේ නැහැ. ඒ වගේම තමයි අපි මේක හැම වෙලෙම සිහිය බිඳගන්නේ නැහැ. මේ හිතෙන, පෙනෙන, ඇහෙන, දැනෙන, හිතෙන හැම ස්වභාවයක්ම සිහිනයක් බව. ඒ වගේම තමයි බුදුහාරෝ කියන්නේ මහණෙනි නුඹලා අමතක කරන්න එපා. මේ නුඹලා කරන හැම දෙයක්ම පොඩි කාලේ වැල්ලේ හදපු වැලි මාලිගාව වගේ සෙල්ලමක් මේ කරන්නේ. ඒ කියන්නේ මේ අපි මේ කියන්නේ වැල්ලේ ඇත්තටම අපිට දෙන්නේ වැල්ලේ මාලිගාවක් හදන්නම බෑනේ වැලි. හදන්නම බැරි දෙයක් කරන්න try කරන එකක් තමයි ජීවිතය කියන්නේ. නිකන් පොඩි ළමයි කරන වාලුකා. ඒ කියන්නේ වාලුකා කියලා කියන්නේ වැලි වලට. වාලුකාවේ මේ බුදුහාරෝ පෙන්නන්නේ මහණෙනි මේ මිනිස්සු ජීවත් වෙනවා කියන්නේ
පොඩි ළමයි වැල්ලේ ගිහිල්ලා මාලිගා හදන වගේ වැඩක් මේ කරන්නේ. නිකන් සෙල්ලමක් මේක. මේකේ සීරියස් ගන්න දෙයක් නැහැ. මේකේ බරපතලව හිතන්න දෙයක්වත් නැහැ. ඉතින් සෙල්ලා අර ළමයා එන බරපතල අම්මෝ මේක ගහගෙන යයිද? ඉතින් වැල්ලේ මාලිගාවක් හදන්න බෑනේ කොහොමත්. ඌ හැදුවා කියලා හිතන්නේ ඉන්නේ. හැබැයි අන්නේ වගේ ඌ හිතාගෙන ඉන්න එකේ පිච්චීමයි. ඒ කියන්නේ මේ බුදුහාරෝ පෙන්නන්නේ මහණෙනි උඹ මොකක් හරි දෙයක් මගේ කරන් ඉන්නද ඒ තාක්කල් උඹ මාරයට යටයි. මේ පොඩි එකා ඒ සෙල්ලංගේ ඇත්ත ගයක් කියලා ඌට හිතෙනකන්කල් ඌ බයෙන් පිච්චෙනවා. අනේ මම මේ බැඳින් කඩන්නේ කොහොමද? මෙයා නැතුව මං ජීවත් වෙන්නේ කොහොමද? මේ වගේ අර අභ්‍යන්තරයේ ගින්න තියෙනවා. අභ්‍යන්තරයේ ගින්න තියෙන්නේ මේක සෙල්ලමක් කියලා අමතක වෙලා අපිට. මේක වැලි මාලිගාවේ අපි මේ පොඩි කාලේ සෙල්ලම් බත්තු යදි කරපු සෙල්ලම ඒ වෙලාවේ පොඩි කාට එක සීරියස් නේ. අපි පොඩි කාලේ කොම්පිට්ටු හදද්දී සෙල්ලම් ගෙවල් හදද්දී දැන් මතකයිනේ සෙල්ලම් ගෙවල් වල අපි අර මේ ඔයා ටීචර් කියනවා ඔයා සාරියක් අඳන් එනවා ගිහිල්ලා එන අම්මගේ සෙරෙප්පු දෙකක් දාන් එනවා අර පැත්තේ අර යා මුදලාලිලා කොලප් මේවා කරනවා. ඉතින් දැන් අදටත් කරන්නේ ඒ ට්‍රේනින් එකනේ අපි. දැනුත් මේ කරන්නේ ඒකම තමයි. අම්මා කියනවා තාත්තා කියනවා හැබැයි අර පොඩි වෙනස්කම් විතරයි තියෙන්නේ. අර පිට්ටු කොම්පිට්ටු වැලි වලට බත් තියෙනවා. ඒකගේ පොඩ්ඩක් කොළම තමයි. ඒ කාලේ කොස්කොල අද තියෙන්නේ නිකන් කඩදාසි කොළනේ. ඒවට වටිනා වැලියු එකක් හදලා තියෙනවා. අර සෙල්ලම් කරනදී වැලියු එකක් දෙනවනේ. සෙල්ලම් කරද්දිත් වැලියු එකක් දෙනවා. ඒ වැලියු එක දුන්නාම තමයි මුදලාලිගෙන් බඩු දෙන්නේ. උදාහරණයක් ඉතින් මෙන්න මේ ජීවිතයේ හොදට බලන්න මේ පොඩි කාලේ නුඹලා කරපු ඒ සෙල්ලම තමයි දැනුත් මේ වෙන්නේ. ඔයා මගේ බිරිඳ කියනවා, ඔයා මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියනවා, ඔයා මගේ හස්බන්ඩ් කියනවා. ඔන්න අපි බැන්දා කියනවා. දැන් අපි ඔන්න නැවැත්තුවා කියනවා. සෙල්ලමක් නේ. අර පොඩි උන් සෙල්ලම් කරද්දි කියන්නේ තරහා අයියා අර අපි පොඩි කාලේ අට්ටි බැට්ටි කුරුම් බැට්ටි ආයේ ජීවිතේ කතා කරන්නේ නැහැ කියන්නේ. ඒ මතකයිනේ පොඩි කාලේ සෙල්ලම් කරලා තරහා වුණාට පස්සේ ආයේ නම් ජීවිතේවත් ඉවරයි. අට්ටි බැට්ටි කුරුම් බැට්ටි ආයේ ජීවිතේවත් කතා කරන්නේ නැහැ කියනවා. ඉවරයි කියනවා. ඉතින් මේවා නිකන් hina කාලා මැරෙනවා. අර පොඩි උන් නිකන් පොඩි උන් සෙල්ලම් කරනවා වගේ නිකන් ජීවිතේ මිනිස්සු කරන්නේ. එන්න සීරියස් අරගෙන එන පිච්චිලා එන අඬලා ඉතින් එතකොට බැඩිටියට එක දකිද්දි hina යනවානේ. මේ මුංගි තියෙන මේ අටි බැටි කුරුම් බැටි කතා දකිද්දි අටි බැටි කුරුම් බැටි වැඩ දකිද්දි මේක නිකන් සෙල්ලම් බබාලා වගේ නිකන් සෙල්ලම් කරනවා. හැබැයි බබාට ඒ වෙලාවේ සීරියස්. පොඩි උන්ට ඒක නිකන් ඉන්න දෙයක් කරා උන් ඔක්කොම අතැල්ලා දැම්මා මම තරහ වුණා මට නම් එපා. ඔය කියද්දි නිකන් හරියට නිකන් ඒක ඒ වෙලාවේ මේක ඇත්තටම තිබ්බා වගේ බුදුහාර මේක මානෙනේ උඹලා මේ සෙල්ලම් මේ පොඩි උම් නිකන් ලාමකයි කියන්නේ තාම පොඩි බබාලා කියන්නේ තාම මේ බබාලා වෙන්න යනවා. තාම මේ පොඩි බබාලා වගේ නිකන් සෙල්ලම් ගියක් ඇතුලේ ළමයි මේ අඬනවා වගේ. ඉතින් මේ කාමයේ අල්ලනවා. ඉතින් මොකක් හරි බබෙක් වෙන්න ගියොත් බබාලා වෙන්න ගියොත් එහෙම මාරයාගේ යට තින්නේ. හැබැයි ඒ නිසා හැම වෙලේම අමතක කරන්න එපා මේක සෙල්ලමක්. මේක පොඩි කාලේ කරපු මේ තාම අපි කරන්නේ සෙල්ලම් කරන එක විතරයි. එහෙම ඇතුව මේ සෙල්ලම්ගේ වැලි මාලිගා නෑ උතන. සෙල්ලම්ගයක් කියන්නේ ඒක තේරෙනවනේ එහෙම දෙයක් ඇත්තටම නෑ කියලා. ඉතින් අපි නිකන් සම්මත කරගත්ත සෙල්ලම් කරන්නේ. ආන් ඒ වගේ හැම වෙලේම මේ කාම ලෝකයේ කියනවා මේ හරි වැරදි කියනවා. ඔබ මම මේ අපේ මහානකම් ගිහිකම් උසස්කම් පහත්කම් මේවා නිකන් සම්මතයක් විතරයි. එච්චරයි. ඉතින් ඒක ඒ ඇරෙන්න මොකුත් නෑ සෙල්ලමක් විතර. මේ සෙල්ලම් කරන්න අපි නිර්මාණය කරගත්ත සම්මතයක්. ඒක අමතක වුණොත් ඒක අපිට ඇත්ත වෙනවා. ඒකින්ද බුදුහාරෝ දේශනා කරන්නේ ඒක අමතක වෙන්න දෙන්න එපා. මේක ඩ්‍රීම් එකක් බව මේක නිකන් ඒ වෙලාවට අපි මේ සම්මත කරගත්ත සෙල්ලමක් බව. හිතන්නකෝ දැන් මෙතෙන්ට තමයි අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා කවුරු යාවනම් මෙතන වෙන සම්මතයක් නේ තිබ්බේ. මෙතන පන්සල් සම්මතයක් නෑනේ. මෙතන තිබ්බේ සති විලායක. ඒ කියන්නේ සතිලා නෙමෙයි මේ කබාන එක. වුඩ් කබාන. දැන් කබාන හොටලයක් තිබ්බේ. ඉතින් ඒ කාලේ මෙතෙන්ට ආවේ වෙන විදිහක කට්ටිය. මෙතෙන්ට ආවේ වෙන අරමුණකින්. ඒ වෙලාවේ දැන් ඒ සම්මතය වෙනස් කරලා අපි දැන් තව සම්මතයක් හදලා. ඉතින් මේක හරියට මේක තේරුම් ගන්නගෙන හදන සමහර තව අවුරුදු කිහිපයකින් මේ සම්මතත් නැති වෙයි. තව සම්මතයක් මෙතෙන්ට එයි. ඒ විදිහට ඒ අය දෙන්න එයි. ඉතින් අන්නේ එතකොට දැන් මේක තේරෙන්න අපේ ඇතුලේ මට බේන්නේ අපේ අර බර ගැඩ ගතිය ඇතුලේ අර එන බරපතල වෙලා එන සීරියස් වෙලා අර තද වෙලා පපුවල් මේක නැති වෙනවා. මොකද අපිට ඥානය තියෙනවා මේ සම්මතයක් බව මේක සෙල්ලමක් බව මේක මේ පොඩි කාලේ පොඩි උන් කරන සෙල්ලම් කරනවා කියලා අපි.
ඊළඟ උපමාව පෙන්නන්නේ මේක හුදු නාඩගමක්. නාඩගමක් කියලා කියන්නේ අපි හැම වෙලේම අමතක කරනවා මේක. ඒ කියන්නේ දැන් මට අද උද්ද තියෙන්නේ ලෙන්චි නාඩ නටන්න. තව හෙට තියෙන වෙන නාඩගමක්. ආන්ගේ නාඩගමක් කියලා දැනගත්තට පස්සේ කවුරු හරි මේ හරියටම නාඩගම රඟපානවානේ. හැබැයි කවලාවකවත් නාඩගමේ චරිතේ මම කියලා හිතෙන්නේ නැහැ. මොකද යම් වෙලාවක යම් භූමිකාවක් රඟපාද්දී ඒක මම කියලා දැනෙච්ච ගමන් මාරය ඇතුළට එනවා. ඒක මම කියලා හිතිච්ච ගමන්ම ඒ නාඩගමේ නළුවට රඟපාන්නේ නිලියට රඟපාන්නේ ඒ චරිතේ මම වෙච්ච ගමන් චරිතේ මම වෙච්ච ගමන්ම ඒක භූමිකාවක් කියලා යම් වෙනක අමතක වුණොත් ටක් ගාලා මාරය එනවා. ඒ භූමිකාව කියලා අමතක වුණොත් එහෙම වැඩේ වෙන්නේ එයා ඊළඟ දැන් හිතන්න දැන් ෂූටින් කට් කරනවා. ෂූටින් කට් කරාම ඒ චරිත ඉවරනේ. ඊට පස්සේ එයාට දිනවා ඊළඟ චරිත රඟපාන්න. එයාට අමතක වුණොත් මේ චරිතෙන් මෙයා එකට ගියොත් එන ගැටුමක්නේ. ආන්ගේ වගේ තමයි මේ විමුක්ති මාර්ගයේ වඩන කෙනෙක් ටක් ගාලා ඒ තැනට සාපේක්ෂව එජස් වෙනවා කියන්නේ. ටක් ගාලා වතුර මූඩ් එකේ යා දන්නවනේ මේක නාඩගමක් කියලා. නාඩගමක් කියලා දන්න කෙනාට ඒ චරිතෙන් චරිතෙට එයාගේ වතුර ස්වභාවයටපත් වෙනවා. ආන් ඒක එනවා නම් ඒ කියන්නේ යාට මේ දහම තේරිලා. සමහර මිනිස්සු කියන මට බෑ වෙනස් වෙන්න. මට ඒ කියන්නේ ඌට තාම මේ කාමේ බත් බැලේ. කියන්නේ ඌ අල්ලනවා මාරයා. මොකද වේගෙන් වෙනස් වෙන්න බෑ. වේගෙන් චරිත මාරු කරන්න බෑ. වේගෙන් චරිත මාරු කරන්න බෑ. කියන්නේ චරිතෙට බැඳිලා. ඒ චරිතේ තියෙන දුර්වලතාව වලට බැඳිලා. චරිතෙන් තමන්ට ලැබිච්ච ලාභ වලට ලැබෙ. ඒ චරිතය ඇසුරු කරන් ඇද්දි මගේ දුර්වලතාව ටිකක් හැදුනානේ හැබැයි ටික. ඒ භූමිකාවේ මට හම්බුච්ච තත්වයක් හම්බුණානේ. ආන් ඒකට මනස බැඳිලා වැඩි. අන්න එතනින් තමයි මාරයා මාව අල්ලලා තියෙන්නේ. එතනින් මාව මාරයා අල්ලලා තියෙනවා. ඒ කියන්නේ මට අමතක වෙලා මේක මොහොතින් මොහොත රංගපෑමක් විතරයි කියන එක. මේක ඒ එපිසෝඩ් එකේ යද්දි ඒ නාට්‍ය රංගපෑමක් විතරයි. දැන් මේ නාට්‍යෙට රංගපාපු විදිහට බෑ මට ඊළඟ නාට්‍යෙට රංගපාන්න. එතකොට අන්නේ කෙනෙක්ට හරියටම මේක නාඩගමක් කියලා තේරිලා නම් ඒ කියන්නේ එයා වතුර වගේ. එයාට අද කිව්වොත් පහට නැගිටින්න කියලා පහට හෙට කිව්වොත් 3ට කියලා චරිත මාරු කරනවා. හරි 3ට. අද කිව්වොත් දේශනාවාද උදේ ඉඳලා රැය වෙනකන් තියනවා කියලා බුදු අම්මෝ ගන්න ඇයි? මොකද අපි පැය එකමාර එපිසෝඩ් එකකින් දැන් එඩිට් වෙලා ඉන්නේ. මේක පැය 5ක් විතර කරපු ගමන් අනේ අම්මෝ බෑ. ඒක නම් හරියන්නේ නැහැ. හරි අමාරුයි චේන්ජ් වෙන්න ඇතුළේ. පැය එකමාර එපිසෝඩ් එකකට තමයි දැන් කාලයක් ඉඳලා පැය එකමාර පන්නපු ගමන් ට්‍රැක් පයින්නවා අමාරුයි වගේ අයියෝ පිස්සු වගේ පොඩ වැඩි නැද්ද? ඒ කියන්නේ එයාගේ ඇතුළට එයාට බෑ ස්පීඩ් වෙනස් වෙන්න. වේගෙන් එයාට බෑ. එයා වතුර නෑ. ඒ කියන්නේ එයා මේ කාමේ තාම දාසකම් කරනවා එයා. එයාගේ ඇතුලේ තාම බත් බැල ගතිය තියෙනවා ඇතුලේ. තාම එයාගේ ඇතුලට රිංගනවා මාරයා. ඒ මොකද එයාගේ අභ්‍යන්තරේ අර ඉතින් එතකොට ඔන්න ඔය ලක්ෂණ තුන තියෙනවා නා. එයාට තේරෙනවා නම් හුදු මේක නාඩගමක් කියලා. එයා ඕනේ තැනකට ගියාම ඒ තැනේ ස්වභාවය ගන්නවා. ඒ තැනේ හැඩේ ගන්න පටන් ගන්නවා. කියන්නේ එතකොට එයා වදයක් නැහැ කොහෙට ගියත්. ඕන කෙනෙක් කියන්නේ අනේ ඔයා එන්න මොකද ඔයා මේ ආරාමෙද්දී අපිට නිකන් කිසි තේරුන්නේ නැහැ ඉන්නවා කියලා බරක්වත්. කැටයන්නේ නැහනේ. ඔයා ඒ තැනට ගියාම ටක් ගාලා අනුකද. ඒ කියන්නේ මොකෙටවත් අල්ලන්න බෑ කවුද ඌ කියලා. මොකාට හරි දැන් මේ වෙද්දි ඔබව තේරිලා නම් මූ මොකාද කියලා. මූ හද්ද කම්මැලියෙක්. ඒ කියන්නේ වැඩක් නැහැ අපි. මාරේ අල්ලලා ඉවරයි. ඒ කියන්නේ මේ මෝක්ෂ මාර්ගයේ වඩාගෙන යද්දී අපි මොකාද කියලා මොකෙටවත් තේරෙන්න බැරි වෙනවා. එයා බැලුවහම වෙලාවකට කෑ ගහන හොඳන කෑ ගහනවා. වෙලාවකට ෆුල් යෝගාවචර. අල්ලන්න බෑ. කිසිම විදියක යාවත් අපිව තේරුම් ගන්න පුළුවන් නම් මාරයා එතනින් අල්ලනවා අපිව. මාව තේරුම් ගන්න පුළුවන් කියන්නේ කොහේ හරි තැනක ඔබ වහන්සේගේ හැඩයක් ඔබ වහන්සේ සීල් එකක් ගහලානේ තියෙන්නේ. පැටර්න් එක. ඔබ වහන්සේ මන් දන්නවා ඔබ වහන්සේට මෙතෙන්ට යන්න බෑ. ඔබ වහන්සේට මේක කරන්න බෑ. ඒ කියන්නේ ඌ මාරයා අල්ලලා ඉවරයි ඇතුලෙන් අපි. ඒ කියන්නේ අපි වතුර ගතිය නෑ අපේ ඇතුලේ. අපේ නෑ මේක නාඩගමක් කියලා අමතකයි. අපිට ඒ එපිසෝඩ් එකට අනුව මාරු වෙන්න බෑ. අපේ චරිත මාරු කරගන්න අපිට බෑ. අපි ඒ චරිත මාරු කරද්දී මාර බයයි හිර වෙනවා. ඉතින් එතකොට අන්නේ වගේ හරියටම කෙනෙක්ගේ ඇතුළට මේ මං කියන්නේ මේ නාඩගමක් හීනයක්
ඒ වගේම වැලි සෙල්ලම් බත් වීම කියලා හිතන එක නෙමෙයි. ආන් ඒ දැක්ම කියන එක. ආන්ගේ මේක සිහිනයක් බවට, මේක වැලි සෙල්ලමක් බවට, මේක හුදු නාඩගමක් බවට ඒ දැක්ම ඇතුලේ තියෙනවා නම් ඇත්තට මෙයා භික්ෂුවක්. ඉතින් එයා තමයි පැවිද්දෙක් කියන්නේ. නැත්තම් අපි සිවුර දාගෙන හිටියට අපි පැවිද්දෙක් නෙමෙයි. තාම මට මේක නාඩගමක් නෙවෙයි, මේක හීනයක් නෙවෙයි, මේක මට සෙල්ලමක් නෙවෙයි. ඒ නිසා මම මේක නැති වෙනවට බයයි. මම පැවැදීමට ආසයි. ඉතින් මං කියන අන්න ඒ පොයින්ට් එක බලන්න ওই කාමය කියන පළවෙනි සේනාවට ඇටැක් කරන්න යද්දී මම කියන්නේ මාරයාගේ තියෙන පළවෙනි සේනාව දිනන්න නම් අන්න අර දැක්ම ඇතුලේ තියෙන්න ඕනේ අපේ. ඒ දර්ශනීයට අපේ ඇතුළපත් වෙලා තියෙන්න ඕන. හරි ඊට පස්සේ කතා කරන්නේ දෙවෙනි සේනාව. දෙවෙනි සේනාවට පිළිවෙන්නේ පඨමාතේ කාමා ဒ ුතිය අරති උද්දති. අරතිය කියන එක අපි මේ ඊයේ කතා කරා. මේ අරතිය කියලා කියන්නේ අදි කුසලයට මනස තියෙන හැකිලෙන ගතිය. අදි කුසලයේ කියලා කියන්නේ හොඳ තියෙනවා වඩා හොඳ තියලා පෙන්නුවාම තෝරන්න කියලා අරයට අදියක තෝරන්න බෑ. එයි මොකද එයාට අර හොඳ පැත්තට බැඳිලා වැඩිනේ. මම හොඳ බිරිඳක්, හොඳ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්, හොඳ හස්බන්ඩ් කෙනෙක්, නැත්නම් මම හොඳ යහපත් කෙනෙක් කියලා එයාට අර එයාගේ අර හොඳින් හැදිච්ච බැඳීම හොඳ කෙනෙක් කියලා හදාගත්තානේ. මේක මේ හොඳයි වඩා හොඳ දෙක පෙන්නුවාම දැන් ගුරුවරයා කියනවා හොඳ තියෙනවා වඩා හොඳ තියෙනවා. හොඳයි වඩා හොඳ දෙක පෙන්නුවාම එයාගේ මනසට හොඳ එයාගේ හොඳ කඩන්න බෑ වඩා හොඳ වෙනුවෙන්. මං කොහොමද දුකක් දෙන්නේ? ආන් ඔය වගේ මේ දැක්කද ඒ අර අනේ මං කොහොමද හාමුදුරුවෝ අම්මට දුකක් දෙන්නේ? මං එයාට පොරොන්දුවක් දුන්නානේ. මං කොහොමද මේක කඩලා දාන්නේ දැන්? අර හොඳයි වඩා හොඳ දෙකයි පෙන්නුවාම මිනිස්යාර අර හොඳට තියෙන හොඳ නෙමෙයි. ඒ හොඳ කියලා තියෙන්නේ මිනිස්යා බැඳිලා ඒ අරමුණට තාම. ඒ බැඳීම නිසා කියන අනේ මං කොහොමද කඩලා එන්නේ? කොහොමද හාමුදුරුවෝ මං ඒව කඩන්නේ එහෙම කරන්නේ මං? ඔබ වහන්සේ කියන එක ඇත්ත. ඒ වුණාට මට දැම්ම බෑ. මට මේක කඩලා තීරණයක් ගන්න බෑ. එතකොට අන්න ඒ වගේ හොඳට තේරුම් ගන්න හොඳ තියෙනවා. ඉතින් ඕක තමයි විමුක්ති මාර්ගය කියන්නේ. විමුක්ති මාර්ගයේදී හොඳ තියෙනවා වඩා හොඳ තියෙනවා. ඔය දෙක පෙන්නනවා ජීවිතේ. දෙක පෙන්නලා අහනවා මොකද්ද දැන් තෝරන්නේ? එතකොට අර මිනිස්යාගේ හිත අර හොඳ පැත්තට අදිනවා වැඩි. හොඳ පැත්තට අදින්නේ තමන්ගේ ඇතුලේ තියෙන බැඳීමක් හින්දා කොහේ හරි තමන්ගේ ඇතුලේ තියෙන තාම මේ පැවැත්මට තියෙන ආශාවක් නිසා, පැවතීමට තමන් කැමති නිසා තමන්ට හොඳයි වඩා හොඳ දෙකයි පෙන්නුවාම තීරණයක් ගන්න වැනෙනවා. වෙවුලනවා. අනේ ආදුරු ඊට මේ මම වැරද්දක් නෙමෙයිනේ කරන්නේ. ඉතින් මම මේ මේ මිනිස්යාගේ ජීවිතේට හොදක් නේ කරන්නේ කියන්නේ අර වැල්වට ආරං ගහනවා කියන්නේ අපි වටේ යනවා කියන්නේ. කොහොමද මම රිද්දන්නේ? ඒක වැරදි නැද්ද? මං එකපාරකොත් මේ මිනිස්යාගේ හිත රිද්දුවා නෙමෙයිද? කඩලා ආවේ. ඔය වගේ මහා අමුතු දේවල්, අමුතු න්‍යායවල්, අමුතු දර්ශන ධර්මයේ විදිහට ගේනවා ඉස්සර යන්න එකනේ වැඩි. හරියට නිකන් ගේන්නේ ධර්මයේ වගේ එක. යහපත වගේ. එයි හොඳයිනේ ඉතින් ඒක. ආන්ගේ ඒතර අරතිය කියලා කියන්නේ හොඳ තියෙනවා වඩා හොඳ තියෙනවා. හොඳයි වඩා හොඳ තිබ්බහම ඒ මිනිස්සයා කෝක තෝරනද? හැබැයි එන්න මේකයි බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ. නුඹට මාව වටන්න විදියක් නෑ මාරේ. මොකද මගේ භක්තිය වැඩි. හොඳයි වඩා හොඳ දෙකයි නුඹ මට පෙන්නුවාම මට තේරෙනවා හොඳින් වඩා හොඳ තෝරන්නේ කොහොම. හොඳයි වඩා හොඳයි කියන එක තේරුණාම මගේ ශ්‍රද්ධාව තියෙන හින්දා නුඹට මාව පරාජය කරන්න බෑ. එතකොට හොඳට තේරුම් ගන්න අවසානයේ භක්තියමයි තීරණය ගන්නෙ. හොඳ තියෙනවා. ඒ හොඳ තමයි මම මෙච්චර කල් මම අර මගේ අම්මා තාත්තා ස්වාමි පුරුෂයා බිරිඳ ගර්ල්ෆ්‍රෙන්ඩ් අර නිකන් අර ඒ අයට වැරද්දක් කළේ නැතුව ඒ අයට දුකක් දුන්නේ නැතුව මම නිකන් හොඳ ජීවිතයක් ගත කරානේ. ඒ මගේ සාපේක්ෂක ලෝකේ. දැන් මට ගුරුවරයා ඊටත් වඩා හොඳ දෙයක් විමුක්තියක් පෙන්නනවානේ. මෝක්ෂ මාර්ගය. සදාකාලික නිවීම. එතකොට ඒ අර බැඳීම් හැම එකටම වඩා ඒක වඩාම හොඳ දෙයක් නේ ජීවිතේ මට. හැබැයි මං කියන්නේ ගැලවීම සොයන්නේ කොට. ගැලවීම හොයන්නේ නැත්නම් ඒක වැඩක් නැහැ. දැන් හිතන්නකො කොහොමත් විමුක්තිය හොයන එක්කෙනාටයි මම මේ කියන එක වැදගත් වෙන්නේ. නැති කෙනෙක්ට ඉතින් කොහොමත් එයාට වඩා හොඳක් ඕනේ නැහනේ. ඒ මනුස්සයා කොහොමත් ඉන්නේ තමන්ගේ පෞල් ජීවිතේ කියන එක ස්වාම පුරුෂයා බිරිඳ තමන්ගේ ජීවිතේ ඕකේ වෙලානේ ඉන්නේ.
එතනින් එහාට ඒක හොයන්නේ නැති දැන්. ඉතින් දැන් අපේ අම්මට ගිහිල්ලා මම වඩා හොඳ තෝරන්න කියලා තේරුම් නෑනේ. මම මේ කියන එක දැන් අපේ අම්මයි තාත්තයි ළඟට ගිහිල්ලා අම්මේ හොඳ තියෙනවා වඩා හොඳ තියෙනවා. අම්මට වඩා හොඳ ඕනේ නෑ. මම මේ එහෙම කෙනෙක් ගැන නෙමෙයි කියන්නේ. නේද? ඔබලගේ අම්මලා තාත්තලා ගැන නෙමෙයි මම මේ කියන්නේ. අම්මා තාත්තට කොහොමත් එයාලා තෝරලා ඉවරයි. ආයේ ඒ අයට තෝරන්න දෙයක් නැහැ. එයාලා ගෙලින්ම අරගෙමයි ඉන්නේ. ඉතින් එයාලා වැරදි කරන්නේ නැහැ. පස්පව් කරන්නේ නැහැ. ඉතින් යහපත් ඉතින්. එන පස්පව් කරන්නේ නැතුව ඉතින් හොඳට ඉන්නවා. මට අපිටත් වඩා හොඳට ඉන්නවා. ඒක ප්‍රශ්නයක් නැහැනේ. එහෙම මේ සද්ධාව පවා තියෙනවනේ අපිටත් වඩා ටිකක් හරි. අපිට වඩා තියෙනවා ගෞරවයක්. ඊට වඩා තියෙනවා. ඉතින් එතකොට මං කියන්නේ ඒක නෙවෙයි. අර වගේ අවස්ථාවක් යාලට ජීවිතේ ඉල්ල කරාට පස්සේ ඒක තියෙන්නේ මේ මොක්ෂය හොයන අයට. මේ මොක්ෂය අපි මේ කතාවට බැස්ස අය ඉන්නවනේ. සම්පූර්ණ නිවිලා යන්න. සම්පූර්ණ විමුක්තිය වෙනුවෙන් ජීවිතේ කැප කරපු අය ඉන්නවනේ. තමන්ගේ මේ ජීවිතේ තමන්ගේ තාරුණ්‍ය මේ සියල්ල සත්‍යයට කවුරු හරි කැප කළාට පස්සේ පූජා කළාට පස්සේ එයාට තමයි මේ දෙක අතර දෝලණය වෙන්නේ. හොඳ දේවල් ටිකක් තියෙනවා. අර මම යහපත්ව ගත කරපු ජීවිතේ වඩා හොඳ එක තියෙනවා. වඩා හොඳ එක තේරුවොත් මම තනි වෙනවා. මං හොදකලා වෙන්න වෙනවා. වඩා හොඳ එක තේරුවාම මම විතරයි එතන ඉන්නේ. කාත් කවුරුත් නැහැ. හැබැයි අපිට තේරෙනවා ඉව කියනවා වඩා හොඳ එක තෝරන්න. හැබැයි වඩා හොඳ එක තේරුවොත් මම අර මගේ හොඳ ලෝකේ අර මගේ සාවේශක ආදරණීය ජීවිතේ කෙල වෙලා යනවා. අර මම ආවා අර හොඳ අර මම හරි සුන්දර ලයිෆ් එකක් ගත කරානේ. සොඳුරු ජීවිතයක්. එක්ක ඒක මට තියෙනවා. එක්ක ඔබ වහන්සේ කියනවා වඩා හොඳ එකේ ඉතින් ලැබෙන්නේ නැහැ. මොකක් තියෙන ටිකත් කෙල වෙලා යන එක විතරයි වෙන්නේ. ලැබෙන දෙයක් නැහැ ඒක ඇතුලේ. ලැබෙන දෙයක් නැහැ. නිවිල යනවා විතරයි. සම්පූර්ණ නිවිල ඉවර වෙලා යනවා. මේ දෙක තියෙද්දී ඔන්න අරදී කියලා දැන් දෙකක් තියෙනවා. මම ඉස්සරහා පෙන්නනවා. එතකොට මගේ හිත ගුරුවරයා කියනවා වඩා හොඳ එකට එන්න බැයිද කියලා අහනවා. අරයාගේ හිත උඩින් ඔලු හා කිව්වට මොකද්දෝ තැනක අර පැත්තට අදිනවා. මොකද්දෝ තැනක යාගේ තියෙන හොඳ ජීවිතේට එයා අවුරුදු ගාණක් හදාගත්ත යාගේ පුරුද්දු ජීවිතේට ලයිෆ් එකට ඒ ලයිෆ් එකට අදිද්දී එතකොට ගුරුවරයාට තේරුණොත් මෙයා දැන් නිකන් උඩින් කොච්චර මට ඕකේ කිව්වට යටින් නිකන් ඩබල් ගේමක් ගහනවා කියලා. ඩබල් ජීවිතයක් ගත කරනවා කියලා ගුරුවරයා යම් තැනකදී අයින් වෙනවා. අයින් වෙලා යාට නිදහස දෙනවා. දැන් ඔයාගේ ජීවිතේ තීරණය ගන්න මම ඔයාගේ ජීවිතේ කිසිම තැනකට කිසිම විදියකට ආයේ ජීවිතේට ඇවිල්ලා අත්අල්ලන්නේ නැහැ. මට තේරෙනවා ඔයා මට ඕකේ කිව්වට ඒක බොක්කෙන් මෙන එකක් නෙවෙයි. ඒක හදපතුලෙන් මෙන එකක් නෙවෙයි. හැබැයි ඒ වුණාට ඔබට මාව පාවා දෙන්නත් බෑ. මට නිකන් අර හිත රිදවන්න බෑ කියන ඔබ වහන්සේගේ හිත රිදවන්න බෑ. ඒ නිසා මං හරි කියනවා. ඒ වුණාට මගේ ඇතුළේ ඊට වඩා පව එකක්. ඊට වඩා බලයක් මගේ අනිත් පැත්තකින් අදිනවා. එතකොට ගුරුවරයා යම් සීමාවකින් දැක්කහම විමුක්ති මාර්ගෙම 아무තුයි. ගුරුවරයා මෙහෙම අයින් වෙනවා. ඇත්තටම ගුරුවරයා අයින් වෙලා මෙයා ඇත්තටම ෂට කපටියෙක්ද? නැත්නම් හොඳ බොක්කක්ද? අපි කියන්නේ හොඳ බොක්කක්ද? හොඳ හදවතක්ද? නැත්නම් අණ්ඩ බාලයේද? හිනම රෑ ඩැනියල් ඩාල් මිගෙල් ගේමක්ද ගහන්නේ? එකක් කියලා එකක්ද යට කරන්නේ? එකකට පොරොන්දු වෙලා තව මැච් එකක් ගහනවද කියලා ගුරුවරයා අයින් වෙනවා. ගුරුවරයා අයින් වුණාට පස්සේ ඇත්තටම දැන් එයාගේ ශ්‍රද්ධාව තමයි ශ්‍රද්ධාව වරහා එයාට මුණ දෙන්න වෙන්නේ. එයාගේ භක්තියමයි. දැන් කවුරුත් නැහැ සපෝට් එකට. දැන් මගේ තීරණය ගන්න තියෙන්නේ මටමයි. ඒ කියන්නේ දැන් කෙලින්ම ඩිරෙක්ට් මගේ ශ්‍රද්ධාව පරීක්ෂාවට ලක් වෙනවා. මගේ භක්තිය පරීක්ෂාවට ලක් වෙනවා. හොඳ ජීවිතයක් තියෙනවා වඩා හොඳ එක තියෙනවා. කෝකන ඔබ තෝරයිද කියලා. ඉතින් එතකොට මට හිතෙන්නේ ඕක තමයි මුළු විමුක්ති මාර්ගයේ පුරාම තියෙන්නේ. මේ නිර්වාණ මාර්ගයේ තුලාම ඔබ කොච්චර අව්‍යාජද? ඔබගේ කොච්චර ඒකනේ මාර්ගයට බුදුහාර බය නැතුව චැලෙන්ජ් කරන්නේ. පුළුවන් නම් ඇවිල්ලා වට්ටල බලහන්. මගේ භක්තිය වෙනස් වෙනවද කියලා. පුළුවන් නම් ආයේ කාමසිතේ ඇවිල්ලා දාලන්. කෙලින්ම චැලෙන්ජ් කරනවා. හැබැයි ඔබ චැලෙන්ජ් කරද්දී පොඩ්ඩක් පරිස්සම් වෙන්න.
හවලක් නැතුව නැවටෝක් දුන්නා වගේ නෙමෙයි සබාදහමට. හවලක්වත් නැතුව නැවටෝක් දෙදි බුදුහාර හවල තියාගෙන කියන්නේ කෙලින්ම හයිය තියාගෙන චැලෙන්ජ් එක කරන්නේ සබාදහමට. සබාදහමට කතා කරන්නේ පරීක්ෂා මගේ ශ්‍රද්ධාව පරීක්ෂා කරන්න. ඇදහිම් පරීක්ෂා කරන්න මම මේ බොරුවක් කරනවද නැත්නම් මගේ පතුලමද? මං ඇත්තටම හද පතුලෙන්ම ප්‍රේමණීයද? ඊට පස්සේ අර දෙපැත්තට අදිනවනේ හිත. ඉතින් මේ දෙපැත්තට අදින වෙලාවේදී ඇත්තට මට තේරෙන්නේ මේ දෙපැත්තක් කියලා අන්තිමට තේරෙන්නේ දෙපැත්තකුත් නැද්ද කොහෙද? සත්‍යේම තමයි අනිත් පැත්තට ගිහිල්ලා තියෙන්නේ. මේ පැත්තේ තියෙන සත්‍යේම අනිත් පැත්තට ගිහිල්ලා නුඹ කොච්චර මේ සත්‍යයට ආදරේද? නුඹ මේ කොච්චර සත්‍යයට භක්තිවන්තද? කියලා නිකන් සත්‍යේම දෙපැත්ත කැඩලා පෙන්නනවා කියලා ඇත්තටම මේකට සුදුසුද කියලා. නැත්තම් මෝ එන කියන්නේ අර බොරු බොක්කක්ද? බොරු හදවතක්ද? ෆේක් චරිතයක්ද? يعني ෆේක් එකක්ද මේ නිකන් තේරුම් ගන්න එහෙම දිගට මිනිස්සෙට අවුරුදු ඒ කියන්නේ බුදු මාරයා කියන්නේ අවුරුදු 7ක් මං ඔබ වහන්සේ ෆේක් චරිතයක්ද කියලා බැලුවා. يعني ඔබ වහන්සේගේ කොහේ හරි ෆේක් කෑල්ලක් තියනවද කියලා. බොරුවක්ද කියලා. මිනිස්සෙට එහෙම අවුරුදු 7කට වඩා එක දිගට බොරුව කරන්න බෑ. එහෙනම් අවුරුදු 7කට වඩා යන්න බෑ මේ මිනිස්සුන්ට බොරුව කරන. ඒ කියන්නේ අවුරුදු 3-4 යද්දි පනිනවා මේකෙන්. පන්න ගන්නවා ට්‍රැක් එක. එතකොට අන්න එක තමයි මෙතන කියන්නේ මායя හොඳ තියෙනවා වඩා හොඳ තියෙනවා. වඩා හොඳ තේරන්නේ මගේ භක්තිය නිසා. අවසානයේ ඇත්තටම මට තේරෙන්නේ ඔය මොන කයිවාරු ගැහුවත් අර අස්සේ ඇතුලේ තියෙන භක්තිය තමයි තීරණය ගන්නෙ. ඒ භක්තිය අඩු නම් මට හිතෙන්නේ නැහැ මේකේ යන්න ලේසි වෙයි කියලා. කොච්චර වීරිය තිබ්බත් කොච්චර ප්‍රඥාවක් තිබ්බත් එයාගේ ශ්‍රද්ධාව අර හදවත ලව් එක අවංක ප්‍රේමය කියන එක මට හිතෙන්නේ ඕකමයි අන්තිමේ කොච්චර අපි ප්‍රඥාව ගැන කතා කළත් කොච්චර වීරිය ගැන කතා කළත් අවසානයේ අර හાર્ට් එක පියෝ හાર્ට් එකක් තමයි ගැලවෙන්නේ මේකේ. පිරිසුදු හදවතක්මයි. ඒ හදවත අර දුර්වල තැනේදී අර හදවත තමයි ඉස්සරහට එන්නේ. ඒ හાર્ට් එක තමයි ඉස්සරහට ඇවිල්ලා තමන්ගේ දුර්වලතාවය තමම අද්දවන්න යද්දී තමන්ගේ දුර්වලතාවය අර පැත්තටම තමන්ගේ සියලු ශක්තිය අරහෙට අදිද්දී තමන්ගේ වීරිය සීරෝ වෙද්දී ප්‍රඥාව සිහි විකල් වෙලා යද්දී මඤ්ඤම් වෙලා යද්දී ඇතුළ ඒ උනාට කොහෙදෝ තැනකින් අර පිරිසුදු ආදරය අර පිරිසුදු ප්‍රේමය ඒක බිඳ ගන්න බෑ. ඒක ඇතුලෙන් කඩා ගන්න බෑ. ඒ ප්‍රේමය, ඒ ඇදහිීම, ඒ භක්තිය ඉස්සරහට එනවා. ඒ භක්තිය ඉස්සරහට ඇවිල්ලා සියල්ල නැති කර ගන්න. ඒ භක්තිය තමයි පරීක්ෂා කරන්නේ. මොකද එහෙම පිරිසුදු හදවතකට විතරයි කවදා හරි මේ උතුම්ම සත්‍යයට එකතු කරන්නේ. පියෝ හදවතක්, පිරිසුදු ආදරයක්, පිරිසුදු භක්තියක්. ඒක තමයි අර ගුරුවරයා හැටියට වඩා හොඳක පෙන්නනවා. ඔබ මං ගුරුවරයාට සැරෙන්න වෙනවද නැත්තම් මගේ අර බැඳීම් අර මගේ ලෝකේ තමයි අර මගේ හොඳ ජීවිතේ. අර ඒක තමයි මාරය අහන්නේ. ඔබ වහන්සේ අහපව ගිහිල්ලා අර බ්‍රහ්මචාරිය හොඳට සිල් ටික රැකගෙන වන්දනාම අර ඉස්සර හිටියනේ වන්දනාමාන කරගෙන පින් රැස් කරගෙන මිනිසුන්ට සලකගෙන ඒ ජීවිතේ තෝරගන්නකො අහපව. මේ මොකද්ද මේ කන වෙහෙස මේ අමාරුවෙන් වෙහෙස දරාගෙන මොකද්ද මේ දැන් අපේ හිතත් අපිට ඔය කියනවනේ ඔය මට හිතෙන්නේ උන්වහන්සේගේ හිතම වෙන්න ඇති මේ පෙන්눔 කරන්නේ. සිතම වෙන්න ඇති මේ කතා කරා පෙන්වන්නේ මේකේ. නැත්තම් මේ දුක් විඳගෙන මොකද්ද මේ එන වෙහෙස දරාගෙන ඇතුලේ පිච්චි හරි මේ වෙහෙස මේ දුෂ්කරක් කරගෙන මොකද්ද මේ කරන්නේ? ඒකයි උන්වහන්සේ බය නැතුව කියන්නේ මට 100%ක් හදවත මගේ විශ්වාසයි. 100% මගේ heart එක විශ්වාසයි. ඒක හරිම දැන හරිම තීරණය ගන්න බව. ඒ heart එක තියනවාද කියලා බලන්න ගුරුවරයා අයින් වෙන්නේ එයාගෙන්. එයාගෙන් අයින් වෙලා ගුරුවරයා පැත්තකටලා බලාගෙන ඉන්නවා. ඇත්තටම මෙයාගේ ලව් එක සත්‍යම ආදරයක්ද මේක? එයා ඒ පෙන්නන ප්‍රේමයේ සත්‍ය කොහේ හරි දැනක ෆේක් කෑල්ලක් තියනවද කියලා බලනවා. අන්න එතනින් කොහොම හරි අරයව ගොඩ දානවා. එතකොට යාට තේරෙනවා ඇත්තටම මාව ගොඩ දැම්මේ මගේ ප්‍රඥාවවත් මගේ වීරියවත් නෙමෙයි අර සත්‍යයට තිබ්බ ඒ සත්‍යය තමයි අර ගුරුවරයාගේ වචනේට තියෙන භක්තිය, ඒ ආදරය,
ඒ ගුරුවරයාට වචනයට අන්න එතකොට මම අවසාන තීරණයේදී වඩා හොඳ දේ තෝරනවා. වඩා හොඳ දේ තෝරද්දි මට මගේ අර කාම ලෝකයේ සියල්ල නැති වෙනවා. හැබැයි සියල්ල නැතුණාට මොකද්ද මන්ද තැනක මට නිකන් හරි තෘප්තියක් ඉතුරු වෙනවා ජීවිතේ. වඩා හොඳ දේ මන් තේරුවා. හැබැයි මම ඒ වෙලාවේ මම බය වුණා හැබැයි. මාව හෙල්ලිලා ගියා. ඒ වඩා හොඳ දේ තෝරන්න යද්දි මට සෑහෙන අතහැරීම් ටිකක් කරන්න දිනවා. මගේ ගෞරවය, මගේ පිළිගැනීම, මගේ වටපිටාව, මම මාව ආරක්ෂාවට මගේ සියලු ඩෙන්ටිටි ටික කුඩු වෙනවා. يعني මම දන්නේ මම වඩා හොඳ එක තේරුණාම මට මොකක් වෙන්නේ කියලා. ඒ අවිනිශ්චිතභාවයේ තියාගෙන තේරුවේ. ඒ අවිනිශ්චිතභාවයේ ඒ අනාරක්ෂිත බව සදාහටම මට අනිත් පැත්ත නැති වෙලා යයි ආයේ කවදාකවත් මේ මිනිස්සයා මට ජීවිතේට හම්බ වෙන එකක් නැහැ. ඒ ඔක්කොම තියාගෙන මම මගේ භක්තිය තේරුවා. මගේ හදවත කියන දේ, මගේ ශ්‍රද්ධාව, මගේ ආසාව කියන එක නෙමෙයි. ආසා හොඳ දේත් එක්ක ඉන්න. ඒ වුණාට මගේ භක්තිය කියන්නේ වඩා හොඳ දේ තෝරන්න කියලා. ඒ දෙක අතර මාව චලනය වුණා. එතකොට ඔන්න ඔක තමයි අරතිය කියලා කියන්නේ. ඔන්න ඔක හොඳින් වඩා හොඳ තෝරන්න හයිය නැතිකම. ආන්ගේ හොඳයි වඩා හොඳ දෙක තේරෙද්දි මට තේරේ ඒ තෝරන හයිය නැති තමයි හොඳ තෝරන. හොඳ තේරපු ගමන් මාරයා සම්පූර්ණ මාව එයාගේ දෙවෙනි බැලෑනියෙන් කුඩු වුණා මාව. එයාගේ දෙවෙනි ඒකයි බුදුහාම කියන මම බය නැහැ නුඹගේ දෙවෙනි බැලෑනියටත්. පළවෙනි බැලෑනියට බයත් නැහැ මම නුඹගේ දැන් මේ උන්වහන්සේගේ හිතත් එක්ක කරන සටන මේ. නැතුව මේ කොහෙන්වත් මාරයෙක් මෙහෙම දුවගෙන ඇවිල්ලා ඉද්දේ නෑනේ. ආරති කියලා වෙනම කවුරුත් මේ කොහෙවත් නෑ සටන් කරන්නේ. මේ උන්වහන්සේගෙම يعني මනසේ තියෙන දුර්වලතා ටික. මනසේ තියෙන දුර්වලතාවය. ඉතින් ඊට පස්සේ තුන්වෙනි කාරණේ හැටියට කියන්නේ පඨමාතේ කාමා ဒ ුතියාරති උච්චති තතියාය කුප්පිපාසා. ඒ කියන්නේ දැන් ඊළඟ එක තමයි මිනිස්සෙගේ ඇතුලේ තියෙන ආහාරයේ තියෙන ගිජුකම. ඒ කියන්නේ දැන් ඒකට හිතන්නකෝ අපි කාමයේ අතහැරියට පස්සේ අපිට එන්න පටන් ගන්නවා අපි කෑමට පුදුම ආසාවක්. අන්න ඒක කියන්නේ බුදුහාමර කියන්නේ උන්වහන්සේ ඒ කියන්නේ මේ කියන්නේ මහණෙනි මම එක වේලෙන් ඉන්නේ හැබැයි මට පුදුම සැහැල්ලුවක්. ඒ කියන්නේ දැන් මේ පෙන්නන්නේ එන්න මේ මෝක්ෂ මාර්ගයේ වඩන කෙනෙක් පුළුවන් තරම් ආහාරය අඩු කරගන්න. ඔය අපි භාවනා කරන්න ගියා මුල් කාලේ අපිට කිව්වේ මේ හැම වෙලෙම දවසේ පොඩි බඩගින්නක් තියෙන්න අරින්න කියලා. පොඩි බඩගින්නක් ඒක පුරවන්න එපා කියලා. මොකද මේ මිනිස්සෙක් ඒ බඩගින්න ඉද්දි අපිට කාමේ එන්නේ නැහැ. කාමයට තේරුම් ගන්න හොඳට ඒ ලිංගිකව හැසිරෙන අය රැයට කන්නේ. සෙන් ලිංගික ජීවිත ගත කරන අයට රැයට ඕනේ ලිංගික ඇසුරෙන් පස්සේ හෝ පෙර ඊට ඉස්සෙල්ලා හරි. ලොකු ශක්තියක්. හැබැයි අපි කවදාකවත් විමුක්ති මාර්ගයේ වඩන අය රැයට ආහාර ගන්න යන්නේ නැහැ. මොකද එහෙම කෑම වලට පෙරේතත් නැහැ. මං කිව්වා බඩගින්න ගන්න යන්න එපා. මාරයා උඹලට පොලොක් ගා. උඹට පොඩි බඩගින්නක් වෙච්ච ගමන් ඉවස ගන්න බෑ කියලා. ඒකයි බුදුහාර කියන්නේ මං එක වෙලාවයි ගන්නෙ මම හරි නිදහසේ ඉන්නවා. හරි කිසිම ආබාධයකුත් නැහැ. කිසිම ආබාධයකුත් නැහැ. අනිකේ තමයි මේ රැයට කන්න නැතුව හිටියාම මේ නිින්ද යන්නේ නැහැ. ඉතින් හොඳයි එළියනක සතියකින් ඉන්න බලන්න. රැයට හොඳ නිකන් අර නිකන් හොඳ නිකන් බලන්න රැයට කන්න නැති කන එක අතල්ලා මුල් දවස් ටිකේ බලන්නකෝ නිදි මතෙන් නිදිය ගන්න නිින්ද යන්නේ නැහැ. අර බත් ගහලා අර හොඳට බත ගහපුවම තමයි හොඳට බර වෙලා නිින්ද යන්නේ. බත් මත කියලා කියන්නේ. ඉතින් හොඳට බත ගැහුවාට පස්සේ හොඳට නිින්ද යනවා. ඒකනේ අපි කියන්නේ දවල්ට චුට්ටක් කියන්නේ දවසට පොඩි ආහාරයක් ගන්න. පොඩි ආහාරයක් ගත්තාම නිදිමත බත් මත එන්නේ නැහැ. නැත්නම් බත් මත ආපු ගමන් නිදිමතයි. නිදිමත එන්න පටන් ගන්නවා. එතකොට මේ විමුක්ති මාර්ගයේ යන අය හොයාගන්න ඉතින් ලක්ෂ්‍යමයි ගොඩාක් කන්නේ නැහැ. හරියට අල්ප ආහාරයක් තියෙනවා. ස්වල්ප ආහාරයක් අරගන්නවා. ඒ ස්වල්ප ආහාරය ගත්තාම යාළට තේරෙනවා අම්මෝ ඒකේ තියෙන නිදහස සහැල්ලුව. ඒකයි කියන්නේ විමුක්ති මාර්ගයේ යන අය රාත්‍රී ආහාර ගන්නෙ නැහැ. රාත්‍රී ආහාර වලින් වළකිනවා. මොකද යාලා ආහාරය ගන්නේ අවශ්‍යතාවයට මේ ජීවත් වෙන්න එච්චරයි. එතකොට යාලට බඩගින්න ඉවසන්න පුළුවන්. ඒකයි මං කිව්වේ හැම වෙලෙම දවසේ හැම වෙලෙම පොඩි බඩගින්නක් මෙහෙම තියෙනවා ඇතුලේ. ඒ බඩගින්න පුරවන්න නැතුව ඉන්න.
හැම වෙලේම මේ බඩගින්න එක්ක ඉන්න හරි අමාරුයි. අපිට පුදුමාකාර උදේ කනවා ආයෙත් 10ට තේ එකක් බොනවා, ආයෙ 12ට කනවා, ආයෙ 3ට තේ එකක් බොනවා, ආයෙ හවසට මොනවා හරි ඕනේ. රැයටත් කොහෙන් හරි ගිහලා මේ කොන්ක්‍රීට් ගහ ගන්න ඕනේ. එතකොට අපි කියන්නේ මොක්ෂ මාර්ගේ යන අය එහෙම නෑ. යාලා ගොඩාක් එහෙම මේ හරි ස්වල්ප ආහාරයකින් ඉන්නවා. යාලා කොලාවකවත් බඩජාරික වන අර කාවේරිය ඇටෝන් ගෙදර ගියා වගේ. කාවේරිය ඇටෝන් ගෙදර ගියා කියන්නේ ඌ කනවා ඊට පස්සේ ඒක රජෙක් හිටියලු. ඒ රජුරෝ කොච්චර කනවද කියන්නේ බඩ පිරුණාම මේ පිරිච්ච ගමන් ඉන්නවලු මේ වෛද්‍යවරු විවේක වමන යනවලු. ඒ වමන ගියාම ආයෙ කන්න පුළුවන්. කනවා ආයෙ අර බඩ විරේක කරන්න මොකද්ද අර දෙනවලු ඒ රජුරවන්ට. දීපු ගමන් ආයෙ තව විනාඩි 5කින් ආයෙ පටන් ගන්නවා. ආයෙ පටන් ගන්නවා. අන්න ඒ වගේ අපි හිතන ඇත්තටම මම මේ කන්නේ අවශ්‍යතාවයද නැත්නම් පුරුද්දක්ද මට මේ තියෙන්නේ? මට මේ පුරුද්දකටද මම මේ කන්නේ නැත්නම් මට ඇත්තටම මේ නොකා හිටියොත් මොකද වෙන්නේ? මොකුත් වෙන්නේ නැහැ. ඒ වුණාට අපි මාර බයයි. මාර බයක් දක්වනවා මේ ආහාර නොගෙන මොකක් හරි වෙයි කියලා. ඒතර මම මේ කියන්නේ අන්තගාමී වෙලා ආහාර නොගෙන ඉන්න එපා. එක අන්තයක්නේ. නොගෙන හිටියොත් ආයෙ සමාජයට ඕනවට වඩා නොකා ඉන්න ගියොත් කලන් දාලා වැටෙන්නයි. අන්තිමට ඊට පස්සේ සීනි අඩු වෙන්නයි. කලන් දාලා වැටෙන්න ගන්නවානේ. කලන්දේ දාන්නයි සීනි අඩු වුණාට පස්සේ ඊට පස්සේ ওই සුග හදාගත්තාම ඕක බැලන්ස් කරන්න ආයෙ නවත්තන්න බෑනේ. ඒ ඕක සුග කරන්න බෑනේ. බැලන්ස් කරගෙන ජීවිතෙ ඉන්න වෙන්නේ. ඒ හින්දා අනවශ්‍ය විදියට නොගා ඉන්න කියන නෙමෙයි. හැබැයි විමුක්ති මාර්ගයේ වඩන පිරිසක් හැටියට මොකද කාමයේ හොයන අයට තමයි කෑමේ අවශ්‍යතාවයක් තියෙන්නේ. හැබැයි අපි කියන අනික තමයි කෑම ගොඩාක් ඕනේ මනස ස්ට්‍රෙස් වැඩි අයට. ඉතින් අපේ මනසේ සිතුවිලි ගොඩාක් මේ විමුක්ති මාර්ගයේ වඩද්දී අපිව බ්ලැන්ක් වෙනවනේ. එන්න දැන් මේ මොක්ෂ මාර්ගයේ වඩාගෙන යදී අපේ සිතුවිලි ඉතින් මොනවද හිතන්නද අපිට? මොනවද හිතන්න දෙයක් නැහැ නේ අපිට. ඒ වෙලාවට ජීවත් වෙන්න විතරනේ තියෙන්නේ අපිට. මේ දැන් ඔබ මේ අවුරුදු ගානක් මේ දේශනාව අහලා තියෙනවා නම් ප්‍රැක්ටිස් කරලා තියෙනවා නම් ඔබට මේ වෙද්දී එහෙම හිතන්න මොකුත් දෙයක් නැහැ. ඒ වෙලාවට ජීවත් වෙන්න විතරයි තියෙන්නේ. අපිට එහෙම අනාගතයක් නැහැනේ. හිතක් කියලා එකක් අපිට ඇත්තෙත් නැහැ. අපිට නැති වෙන්න එෆයාත් නැහැ. එහෙම එකක් නැහැ අපිට. අපි මේ දෙන්නෙක් එකතු වෙලා කරන එකක් නැහැ. අපි තනි ලයිෆ්. තනි ජීවිත. එහෙම එකක් ඇදේ නැහැ. එන්න. එතකොට මෙන්න මේ විදිහට අපි ජීවිතේ ටික මේ කියන අවශ්‍යතාවයට විතරක් ආහාර පටන් ගන්නවා. ඒ ආහාරයත් හරිම ස්වල්පයක් අරගන්නේ. කොයිලාවකවත් තමන්ගේ ඇබ්බැහියට කණ්ඩ යන්නේ නැහැ, පුරුද්දට කණ්ඩ යන්නේ නැහැ. එතකොට තමන්ට තේරෙන්න ගන්නවා ඇත්තටම කෑම අඩු වෙද්දි මාර එනර්ජි එකක් තියෙනවා. ඒ වගේම තමන්ට තේරෙනවා මම දන්නේ ඔබ එක පිළිගන්නේද කියලා. මට තේරෙනවා මේ ගොඩාක් බඩගිනි හිටියාම මාර විදියට ධර්මයේ තේරෙන්න ගන්නවා. ඒ කියන්නේ සමහර දේවල් ඒක හැබැයි මම මේ පොතක දෙයක් නෙමෙයි කියන්නේ. පොතක කාරණයක් නෙමෙයි කියන්නේ. පොතෙන් ඔක හොයන්න යන්න එපා කොහෙද ওই සුගත සූත්‍රය තියෙන්නේ කියලා. මට තේරෙනවා බඩගින්න මේ මෙහෙම තියෙන්න ඇරියාම ගොඩාක් හිතන්න ශක්තිය මදි. ඒ හිතන්න ගොඩාක් එනර්ජි එකේ බෑ බඩගින්න. ඒ වුණාට ගොඩාක් දේවල් නිකන් ක්ලියර් වෙන්න ගන්න. අර බත් කැවම මත් වෙලා කබරයක් ඇහුවා වගේ නිින්ද යනවා. ඊ වැටෙනේ යන දැන නිදිමතක් එනවා. අර මට තේරෙනවා අර දානේ ගන්න දවසට බුදු අම්මෝ වගේ නේ. එදාට නිකන් වෙනම දුකක් වගේ. ඒ අනිත් දවස් වලට මාර විදියට නිකන් එනර්ජි වෙලා මාර විදියට මේක තේරෙන්න ගන්නවා. ඒ මොකද්ද මන්ද මේ දහම පවා පුදුම විදියට අර මොකක් හරි මට හිතෙනවා ඒ මොක්ෂ මාර්ගයේ යද්දි මේ ආහාර බැලන්ස් එකයි ඒ දෙක ඒ කියන්නේ මට හිතෙන්නේ මේ මනස අවදි වෙන්න බොඩි එක බැලන්ස් එකක් එන්න ඕන කියලා මට දැන් හිතෙනවා. ආහාර වැඩි වෙච්ච ගමන් අපිට අර බොඩි එකේ අර මයින්ඩ් එකේ බොඩි එකේ බැලන්ස් එක කැඩෙනවා. බැලන්ස් එක කැඩුනහම මේ සමහර දේවල් හරියට ක්ලියර් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ එනර්ජි බහිනවා. ආහාර වැඩි වෙච්ච ගමන් මේ ඔක්කොම බර වෙනවා. ඒ බර වුණාම නිකන් බත් මතෙක් වගේ එකක් එනවා. හැබැයි ආහාර නැතිලා මේ බඩගින්න මෙහෙම තියලා තියෙද්දි කියන්නේ මාර විදියට මේ ඇතුළ ලයිට් වෙලා තියෙන්නේ. ඇතුළ නිකන් මේ කියන්නේ ඇතුළ නිදිමත එන්නේ නැහැ. ඇතුළ මාරම අවදි වෙලා තියෙනවා. ඒ නිසා මන් දන්නේ ඔබ ඒකයි මං කිව්වේ ඔබ මේක පිළිගන්න පුළුවන් නොපිළිගන්න පුළුවන්. හැබැයි මට තේරෙන දේ තමයි මේ ශරීරයයි මනසයි අන්බැලන්ස් වුණොත් ඒ දහම කියන එක විනිවිද දකින්න පුළුවන් අපහසුයක් එනවා කියන එක.
මොකක් හරි අපිට තේරෙනවා අපිව නිකන් ඇතුලේ නිකන් අර බෙරි ගතියක් තියෙනවා. අර ක්ලියර් නෑ ඇතුල. කොහේ ගියත් දේශනාවක් අහද්දි පවා මෙහෙම නිකන් කිරා වැටෙනවා. කියන්නේ එනර්ජි නෑ කියන්නේ කිසිම එනර්ජි එකක් නෑ, කිසිම හයියක් නෑ. මොකද්දෝ මන්ද නිකාම ඇස් වහලා වැක්කිරෙනවා. හැබැයි අර ආහාර අඩු වෙනවත් එක්කම ආහාර සුවල්ප වෙද්දී හරියටම අපේ ශරීරයයි මනසයි අතර නිකන් අර බැලන්ස් වෙලා ඒ කියන්නේ මේ අපිව අප්ඩේට් වෙන්න ගන්නවා කියන්නේ පැයෙන් පැයට නිකන් අපිව නිකන් පැයෙන් පැයට දවසේ කියන්නේ උදේ නැගිට කියන්නේ හෙන්න අප්ඩේට් ගොඩක් රැ වෙද්දී ගොඩාක් දේවල් මේ විශ්වයේ ගොඩාක් දේවල් දැනෙන්න ගන්නවා. හැබැයි මට තේරෙනවා අර දානේ ගන්න දවස් දෙන එදා පහුවදාත් එක්ක නිකන් මෙලොම දෙයක් නැහැ. මෙලොම දෙයක් වෙන්නේ කිසිම අප්ඩේට් එකක් වෙන්නේ නැහැ. අර නිකන් අර මේ අර මොකක්ද අර මිනිස්සු අර නයි සත්තු වර අර නයි එහෙම මිනිස්සු කෑවහම අර හැවාරින්න ඔහේ ඉන්නේ අර මුකුත් කරගන්න කියා ගන්න දෙයක් නැතු කාලා ඔය සත්තු උඩක සත්තු මොකක්ද දෙකට කියන්නේ අර ඉන්නේ නිකන් අර මොකක් හරි ගිල්ලට පස්සේ නිකන් උන්ටත් නැගිට හෙර ගන්න බැරුව ආන් ඒ වගේ මට පේනවා මේ ශරීරයෙන් මේ ආහාර කියන කතාව අයින් කළාට පස්සේ ආහාර කියන එක අයින් කළා දැම්මට පස්සේ මාරම විදිහට නිකන් අර පවර් එකක් මාර එනර්ජි එකක් මාර ශක්තියක් ඇදෙන්න ගන්නවා. ඒකත් හැබැයි මං ආයේ කියනවා ඒක අන්තගාමී වෙලා කරන්න යන්නත් එපා. එතකොට නිකන් ලෙඩෙක් වෙනවා වැඩි දවසක් යන්න ඉස්සෙල්ලා. රෝගියෙක් වෙනවා. හැබැයි අර විදිහට අර බැලන්ස් එකක් තියාගෙන හරියට ආහාරය ගැන දැනගෙන ආහාරය අඩු කළාට පස්සේ බොඩි එකේ මයින්ඩ් එකේ බැලන්ස් එක හැදෙනවා. බොඩි එකයි මයින්ඩ් එක බැලන්ස් වුණාම මේ ධර්මයේ ඇතුල් වෙන්න ගන්නවා. ඒ නිසා හොඳට බලන්න ඕනවට වඩා කනවා වැඩි කෙනෙක්ට මේ කතාව යන්නේ නැහැ කොහොමද? එයාගේ ශරීරයේ සමතුලිත නැහැ. ශරීරයේ බැලන්ස් නැහැ. ශරීරයේ බැලන්ස් එක නැති වෙච්ච ගමන් මනස අන්බැලන්ස් වෙනවා. මනස අන්බැලන්ස් ගමන් මේ ඔක්කොම නිකන් මඤ්ඤං ගතියක් එන්නේ. කිසි ක්ලැරිටි එකක් කිසිම ක්ලියර් එකක් නැහැ. අන්න අර මං කියපු තැන බැලන්ස් වෙදි බලන්න සම්පූර්ණ ආහාරය අඩු කළා මං කියනවාට අමාරු වෙයි මුලදී. ඒ පිච්චිලත් එක ඉන්න පොඩ්ඩක්. මුලදී නිකන් කලන්ත ගතියක් ඒ පිච්චෙනා වගේ ගණන් ගන්න නැහැ. බය වෙන්න එපා ගෑස්ට්‍රික් හැදෙන්නේ නැහැ ආහාර නැති වුණාට. ගෑස්ට්‍රික් හැදෙන්නේ මට පේන ආහාර ප්‍රශ්නයක් ඉඳ නෙමෙයි අපේ සිතුවිලි ස්පීඩ් වැඩි වුණාට පස්සේ ඒකට ලොකු එනර්ජි එකක් ඕනේ. ඒ එනර්ජි එකට ගන්න ආහාර නැති වුණාම බඩේ තුවාල වෙලා වගේ වෙන්නේ. ඒ කියන්නේ ගොඩාක් අර ඒ හිතවිලිත් වලට නිකන් ඇඩික්ෂන් අයට. නැත්තම් ඒක ආහාරයත් එක්ක එන ප්‍රශ්නයක් නෙමෙයි ඔය ගෑස්ට්‍රික් කියන එක. හිතවිලි වැඩි අයට ඒ අර හිතවිලි වල පිරිත තියෙන බරවල පිච්චෙන ගතිය. ඒතර භාවනා කරන කෙනෙක්ට මං හිතන්නේ කොහොමද සමාධිය තියෙන කෙනෙක්ට එහෙම ලොකු අවශ්‍යතාවයක් එන්නෙම නැහැ. ඒ කොහොම හරි මම මේ කතාවේ ඒකයි බුදුහාමර කියන්නේ මේ මායя වත් මත දීලා මේ කුප්පිපාසාය මේ කුප්පිපාසාව දාලා මේ අපේ ලයිට් එක වහනවා. එක්ක අරතියෙන් එහෙම නැත්නම් අරතියෙන් එක්ක කාමයෙන් එහෙම නැත්නම් කුප්පිපාසාවෙන්. මේ පෑ තුනෙන් තුනට ඕනේ කරන මේ ආහාර පිස්සුවේ අර තමන්ගේ රුචි ආහාර වලට තියෙන ඇඩික්ෂන් එකේ හැබැයි ඒතකොට ඊට පස්සේ හතරවෙනි එක තණ්හාව පස්වෙනි එක අපි කතා කරා පස්වෙනි එකද අපි කිව්වේ තීන මිද්දේ කියන එකේදී මට හිතෙන්නේ ඔය ඇත්තටම ඔය දෙක ළඟ යන දෙකක් වගේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම කෑම පෙරේතෙන් නම් කෑම 16 නම් අනිවාර්යෙන් ඌ තීන මිද්දකාරයෙක්. කෑම 16 නම් ඌ යන දැන වැටෙනවා කිරා වැටෙනවා. යන දැන උඩ නිදියන්න ඕනේ අම්බාහනෙට. එතකොට දැන් අර මං කියන්නේ ආහාර අඩු කරන්න කියලා ආහාර අඩු කළා සතිය ප්‍රැක්ටිස්. හැබැයි සතිය වැඩුවොත් එහෙම මේ සිත ලයිට් වෙන්න ගන්නවා. මේ සිත ලයිට් වුණාම මං දන්නේ නැහැ මේක ඔබට තේරෙයිද කියලා. රැට නිදිමත එන්නේ නැහැ. හැබැයි රෙස්ට් එක ගන්නවා. අර නිකන් මෙහෙම දේශන අහන්නවත් මෙහෙම වෙන්නේ නැහැ. يعني යාගේ සිත ඇතුලේ අවදි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ දැන් ඔබ මේ ප්‍රැක්ටිස් එක කරන් යද්දි මේ වෙද්දි බලන්න ඉතින් ඔබ වහන්සේලාගේ ඇතුලේ ওই ලයිටින් එක ඇවිල්ලාද? කියන්නේ ඒකට බුදුහාමුදුරු කියන්නේ සිත කර්මන්නේ වෙලාද? සිත කර්මන්නේ වුණාට පස්සේ ලක්ෂණේ තමයි ඒ මිනිස්යාගේ කිසිම නිදිමතක් දැනෙන්නේ නැහැ යාට. රෑ 2ට නැගිට්ටුවත් රෑ 3ට නැගිට්ටුවත්
කොයි වෙලේ නැගිටුවත් මොකක්දෝ විදිහට තේරෙනවා නිකන් මේක නිකන් ලයිට් වෙලා. ඒ කියන්නේ දැන් සමහර අය ඉන්නවනේ ඒ සමහර අය ඊත් කවුද මට කිව්වේ අර එලාම් එක 3-4 පාරක් දානවලු. ඒ කියන්නේ එච්චර නිදි කුඹරයිනේ. එන කද්ද කම්මැලි ගෙදර ඉඳලා ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ එන කම්මැලි ඩයල් එකක් ඇවිල්ලා 3-4 පාරක් එලාම් එක තියාගන්න ඕනේ. 4-8යි 4-5යි 4-8යි යකෝ එච්චර නැගිටින්න ඕනද? මෙහෙමයි අලුතෙන් ආපු කෙනෙක් නම් කමක් නැහැ. ඒක ඉතින් ඒ මනුස්සයා ඊතර මෙයා තාම ප්‍රැක්ටිස් කරලා නැහැනේ සතිය වැඩිය. සිහිය ගොඩාක් ප්‍රැක්ටිස් කරපු කෙනෙක් නෙමෙයිනේ තාම. ඒ කියන්නේ තාම ආධුනික කෙනෙක්නේ. ඒතර ඒ වගේ කෙනෙක්ට මම වැරදි කියන්නේ නැහැ. මේ සමහර මේ අවුරුදු 7-3-4කුත් මේ ප්‍රැක්ටිස් කරලත් එලාම් එක තියෙනවා 3-4 පාරක්. ඒ කියන්නේ මේ මනුස්සයා එන තාම අර මේ මනුස්සයාගේ දුර්වලතාවයටවත් ඇටැක් කරලා නැහැ. තාම එයාගේ ආපු දුර්වලතාවයටවත් ගේමිල්ලලා නැහැ. මාරයාගේ තුන්වෙනි සේනාවෙන්. හැම පස්වෙනි. මහරයාගේ පළවෙනි සේනාවේ තාම උදේ නැගිටින්න ගියත් 10 පාරක් ඇදලා වැටෙනවා ආයෙ කරගෙනවා ආයෙ වැටෙනවා ආයෙ කරගෙනවා. ඒ කියන්නේ තේරුම් ගන්න අපේ සිත අවදි වෙලා නම් ඒක හොඳට තේරෙනවා. එක පාරින් නැගිට ඉච්චරයි ආයෙ ඕක වැනෙන්නවත් අර කරගෙන්නවත් මෙහෙ කරගෙන්නවත්. ඔච්චර දෙයක් නෑ ඕකේ. ඒ වෙන්නේ මගේ ඇතුලේ තාම මොකක් හරි තියෙනවා. එහෙනම් මොකක් හරි මම ගැන ගෙදර ඉඳලා ආවට තාම මොකක් හරි තැනක මගේ සිත සතිය නැතුව තාම මම ඉන්නවා. දැන් මේ උදාහරණයක් මම කියතොත් තේරෙයි ඔබට. දැන් මේ විදිහන්නකෝ දැන්. දැන් ගෙදර ඉඳලා අපි කාමේනේ හොයන්නේ. ගෙදර ඉඳලා අපි කාමේ හොයලා අපිට එපා වෙලානේ එන්නේ. එකම ඒකාකාරී වෙනවානේ. ජීවිතේ එකම ටිකනේ ගෙදර රසාව උදේ වැඩට යනවා ආයෙ රසාව කරනවා ආයෙ එනවා ආයෙ වැඩට යනවා. ඕක කර කර ඉඳි මිනිහට එපා වෙනවානේ ජීවිතේ. උදේ නැගිටලා ආයෙ රස්සාවරිලා ආයෙ 8ට 6ට 8 විතර ගෙදර ඇවිල්ලා ආයෙ පහුවදා නැගිටලා ඔය එකම දේ කරන්දී අප්පිරිය වෙනවානේ. ඒකාකාරී වෙද්දී එපා වෙනවනේ ඕනම දෙයක්. ඕනම දෙයක් එක දිගට කරද්දී ඒකාකාරී බව වෙනවා. ඒතකොට ඒකාකාරී බව එක්ක නිදිමත එනවා. වැඩට ගියත් නිදිමතයි. මොනවා කරන්න ගියත් නිකන් නිදිමත ගතියක් එනවානේ. ඊට පස්සේ ඒ වගේ මිනිස්සෙක්නේ එන්නේ මේකට දැන් මේ මොක්ෂය හොයාගෙන විමුක්ති මාර්ගය හොයාගෙන කියලා මේ වගේ තැනකට එනවා. හැබැයි මේ වගේ තැනකට ඇවිල්ලා මට තේරෙන හැටියට එයා ප්‍රැක්ටිස් එක වේගවත් උනේ නැතිනම් එයා හිත කර්මන්න උනේ නැතිනම් එයාගේ තේරුම් ගන්න එයාට මේක ඇතුලේ හිතගෙන නිදිමත එනවා. කුටිය ගියත් නිදි, දේශනාවට ආවත් නිදි. ඒ නිදිමත එයාට එන්නේ එයා අර ගෙදර ඉන්න කාලෙත් ඒ මිනිස්සයාට එක වැඩක් දිගට කරන්න බෑ එපා වෙලා නිදිනවා. එක වැඩක් එක දිගට කරන්න බැරුව කම්මැලිකමට කම්මැලි. ඒ ගතිය මේකට ආවත් මේකෙත් ටික දවසක් පස්සේ ඇයි ප්‍රැක්ටිස් එක ප්‍රබල නොවුනොත් ඒ මිනිස්සයාට මේකෙත් ඔය ගති ටිකම එනවා. මේකට ඇවිල්ලත් ඒ මිනිස්සයා අම්බාන නිදියන්න ගන්නවා. නිදියන්න ගත්තට පස්සේ ඒ කියන්නේ අනිවාර්යයෙන්ම යා යටින් මොකක් හරි විදිහට එෆ්ආයි බැඳීමක් නඩත්තු කරනවා. මොකද බැඳීමක් නඩත්තු කරන්නේ නැත්නම් එයා මේ ප්‍රැක්ටිස් එකට අවංකයිනේ. ප්‍රැක්ටිස් එකට අවංක නම් අවුරුදු 2-3ක් යද්දි එහෙම වෙන්න බෑනේ. මාර මේවා පෙරලන මිනිස්සෙක්නේ එළියට එන්නේ. මේ හිටාගෙන නීති දේශනාවටත් මෙහෙම කිරණ එකෙක් නෙවෙයිනේ. මේ ඒ කියන්නේ යටින් වෙන මැච් එකක් ගහපු නැති කෙනෙක් නම් එක දිගට ඒ සතිය වැඩාගෙන වඩපු කෙනෙක් නම් ඒ කියන්නේ අනිවාර්යෙන් අවුරුදු 3-4ක් යද්දි මිනිස්සයාට මෙහෙම නිකන් ඉන්න බෑ. මිනිස්සයා මේවා පෙරලනවා. මේවා සම්පූර්ණ මේවා අනිත් පැත්ත හරවනවා. කියන්නේ එනර්ජි එකක් නේ දරන්න බැරි ශක්තියක් එන්නේ. සිත කර්මන්නේ වෙලා ඒ මිනිස්සයාට දරා ගන්න බැරි එනර්ජි එකක් අස්සේ තියෙන්නේ. මේ ලෝකේ පෙරලන්න පුළුවන්. මොකද තමන්ගේ එනර්ජි එක මොකද හේතුව යටින් වෙන එකක් ගියොත් එනර්ජි එක ගැප් කරලා තියෙන්නේ එතෙන්ට. දැන් මේ වැඩේට ආවට මේකම නෙමෙයි කරන්නේ. තව යටින් තමන් අර ගෙදර ඉන්න කාලේ අර බැඳීම් නඩත්තු කරපු ලයිෆ් එකක් තිබ්බනේ. ඒ වගේ මොකක් හරි මේකේ තාම කරනවා. එතකොට මගේ එනර්ජි එකේ ගොඩක් ගිහිල්ලා තියෙන්නේ අතෙන්ට. අර මගේ සම්බන්ධයට මගේ එන ශක්තිය ගොඩක් වැය කරනවා මම. ඒ මගේ එනර්ජි එක ඒකට වැය වුණාම එතකොට මේ සතිමත් මොකද සතියට ආවම අර බැඳීමට ගියපු එනර්ජි ඔක්කොම එනවා මගේ ඇතුළට. මාව මෙහෙම කර්මන්නේ වෙන්න ගන්නවා. මම හොඳට තේරුණා. ඒ කියන්නේ අපි අපේ එනර්ජි එකනේ මගේ බැඳීම් තියන අය, මගේ හතුරු ළඟ, මගේ ඔය ඕවගේ මම තැම්පත් කරලා තියෙන මගේ එනර්ජිස් ටික.
ඒතර මම ප්‍රැක්ටිස් එක හරියට කරද්දී ඒ තැන් වලින් ගැලවිලා එනර්ජි එක මට එනවා. එතකොට මාව මෙහෙම අප් වෙන්න ගන්නවා දවසේ. ශක්තිය මෙහෙම අවදි වෙන්න ගන්නවා. හැබැයි එතකොට මට දේශනාවෙත් නිදි, කාමරේත් ගිහිලා නිදි යනවා කියන්නේ මගේ එනර්ජි එක සෑහෙන ලොස් වෙනවා. ඒ කියන්නේ මම මොකක් හරි දැනකට බැඳිලා වැඩි ඉඳ මට නිකන් අර හැක් වෙලා ඉන්නේ ඇතුළ. මට හරිම 아무තු නිකන් මහන්සි, වෙහෙසයි, නිදිමතයි. අර එකම ස්වභාවයක නෑ හිත මෙහෙම. ලයිට් වෙලා තියෙන්නේ නෑ. එතකොට යාට හරි මහන්සි, වෙහෙසයි, හරි නිදිමතයි, බරයි. අන්න එතකොට එයා එතකොට මොකද එයා ওই විදිහට අවිතුම ටික කාලයක් හිටිය කියලා ටික කාලයක් ඉද්දි මොකද එයාට චෝදනා එන්න වඩ ගන්නවා. ඔබ නිදිනවා වැඩි. දේශනාවලට එන්නෙත් නැහැ හරියට. අපි කියනවා ඊට පස්සේ දැන් මේ වගේ දැනකට ආර්ථය යාට කියනවා ඔයා දේශනාවට එන්නෙත් නැහැ. කොයි වෙලේ වතක් හරියට කරන්නෙත් නැහැ. බුදියනවා වැඩි කියලා ඊට පස්සේ එයාට චෝදනා එන්න ගන්නවා. චෝදනා ඇවිල්ලා දැන් අර එක්කෙනෙක් මෙහෙුනේ එක්කෙනෙක් මෙහෙුණා අන්තිමට ෆෝන් එක ගත්ත දවස් දෙකයි ෆෝන් එක අරගෙන දවස් දෙකක් ඇද්දි එයා තීරණය කරා පරණ ගර්ල් ෆ්‍රෙන්ඩ් ළඟට යන්න. ඇත්තටම හොයලා බලන්න නම් ගර්ල් ෆ්‍රෙන්ඩ් ඕනේ නෙමෙයි කියන්න නෙමෙයි ඕනෙලා තියෙන්නේ. මං ඇහුවා ඇත්තටම ෆෝන් එක ගත්ත දවසේ මල පැන්නලු. මම බාන්නේ නිදියනවා. අපි නිදිහාම ෆෝන් එක ගන්නවනේ මේ. නිදිය ගතට පස්සේ ෆෝන් එක අරගෙන. ඒ ඉතින් ෆෝන් එක නැතුණා කියන අර එෆේ ඔක්කොම කුඩුනේ. යටින් ගහපු මැච් එක. ෆෝන් එක ගත්තට පස්සේ යටින් ගහපු මැච් එක කුඩු. ඉතින් පිස්සු ඇදෙනවා. ඊට පස්සේ මල හැමෝම එක වලිදා ගන්නවා. එහෙම කොහොමද කරන්නේ? ඔක්කොගෙම ගන්නව නම් ගන්න දෙපෑ. එහෙම ගන්න පුළුවන්ද? ගේම ඉල්ලනවා. ගේම ඉල්ලුවාට පස්සේ ගැටුම හදාගන්න. ගැටුම හදුනාට පස්සේ එයාගේ ඇතුළට හිතෙනවා මට මෙහි ඉඳලා ඕනේ මම යනවාට මොන මගුලක්ද මේ කියලා ඊට පස්සේ එයාගේ ඇතුළේ යකා නගිනවා. ඊට පස්සේ එයා කරන්නේ හිමීට පලා යනවා. එතකොට තේරුම් ගන්න මිනිස්සෙක් ඉන්න ආයතනයෙන් පලා ගියා කියන්නේ අනිවාර්යෙන් ඒ මනුස්සයාට තීන මිද්දේ ඉස්සෙල්ලා තියෙන්න ඕනේ. ඒ තීන මිද්දේට හතර වටෙන් වදින්න ඕනේ. හතර වටෙන් එයාට එතකොට එයා තේරුම් ගන්න එපා මම කරන්න ඕනේ රෑ වෙනකම් ෆිල්ම් බල ඉඳලා ඊට පස්සේ උදේ නැගිටින්න නැති එක නෙවෙයි කියලා. මගේ දුර්වලතාවය තමයි මම ගෙදර ඉන්න කාලේ ෆිල්ම් වලට ඇඩිට්. සින්දු වලට ඇඩිට්. දැන් මම මේකට ඇවිල්ලා ඔය ඇඩිට් ටික යටින් පවද්ද ගන්න නෙමෙයිනේ ඕන කරන්නේ. මම මගේ ඇබ්බැහි වලට කිනිසකි මාව මරා ගන්න එපා. හැමෝටම කියන්න එපා මෙතන ඉන්න ඔබ වහන්සේලා තමයි මගේ සබ්‍රාහ්මචාරින් වහන්සේලා. මගේ ගෙදර ඉන්න කාලේ ගති තාමත් මගේ ඇතුලේ සමාහට තියෙනවා. ඉතුරු වෙච්ච ඇබ්බැ පුරුදු. ඒ නිසා මට මේ ප්‍රැක්ටිස් එකට මගේ කම්මැලි වෙනවා එන්න. මාව නිකන් මගේ ඇතුලේ නිකන් නිදිබර වෙනවා. දවසේ හැම වෙලේම ඔහේ නිකන් ටක් ගාලා වත කට් කරලා ගිහිල්ලා නිකන් හැංගෙන්න හිතෙනවා. නිදියන්න හිතෙනවා. ඔහේ වැඩිච්ච දෙන වැඩෙන්න හිතෙනවා. කොහේ එතන හොඳට තේරුම් ගන්න මේ බුදුහාරු පෙන්නන්නේ මේ පස්වෙනි මාරයා නෙමෙයි. මේ අපේ තියෙන පස්වෙනි මාරයා. මේ තීන මිද්දේ කියන එක. එහෙනම් මගේ ඇතුළේ මේ දේශනා අහන්න භාවනා කරන්න වගේ දේවල් වලට අධි කුසල් වලට එන්න ගියවම ඒකට ඇකිලෙන්නේ හිත. කුසලයට මේ හැකුලන ගතියනේ. පුළුවාද කොහේ ගියත් කිරා වැටෙන්නේ. මූණ දැක්කහම දවස කැඳක් නැහැ බලන උන්ට. සමහර අය මූණවල දැක්කම කියන අම්මෝ මේ මූණ දැක්කගෙන කැඳක් නැහැ කියලා. ඒ කියන්නේ කැඳක් නැහැ දැන්. ඇත්තටම හිතාවදි කෙනෙක් ළඟට ගියාට පස්සේ දවසම එනර්ජිස්. ඒ කියන්නේ යා ළඟට ගිහිල්ලා යාත් එක්ක පොඩ්ඩක් වෙලා හිටියා නම් ආයෙ නිකන් දවසම අමුතු ෆ්‍රෙෂ් එකක්. අමුතුම නිකන් අපිට hina වෙවි අපි ඉන්නේ. මොකද ඒ කියන්නේ යා එනර්ජි ශක්ති ප්‍රවාහයකේ. යා මොකද ඒ අවදි වෙච්ච කෙනෙක් ළඟට ගිහිල්ලා මෙහෙම අපි හිටියට පස්සේ නිකන් එනර්ජි ෆ්ලෝ වෙනවා වගේ නිකන්. ඒ ශක්තිය කියන්නේ ඒ අවදි වෙච්ච හිතක් ඒක. අපේ අර සම්පූර්ණ අපි ඇක්ටිව් වෙන්න පටන් ගන්නවා. ඉතින් අන්න ඒ වගේ අපි හොඳට තේරුම් ගන්න ඕනේ අපිට මේ ආරාම ජීවිතය ඇතුලේ නිදිමත ගොඩාක් වෙවි එනවා කියන්නේ අනිවාර්යෙන් කොහේ හරි දැනක මම රහස් ජීවිතයක් ප්‍රැක්ටිස් එක නැති වෙන මොකක් හරි එකකුත් යට කරනවා මම. මේකට අදාළ නැති කතාවක්. ඒ නිසායි මට අර මොකද්ද මන්ද දැනක එපා වෙන්නේ. ඊට පස්සේ තමයි මම හැමෝම එක්ක රණ්ඩු වෙන්නේ. ඊට පස්සේ එතකොට මට හිතෙන්නේ මම මෙහි යනවා. මොකද මෙහි ඉන්න අය නිකන් දෙන්නේ නැහැ ෆෝන් එකක් දෙන්නෙත් නැහැ නිකන් එක එක්කෙනාට එක විදිහට සලකන්නේ. මගේ විතරයි ගන්නෙ. අනිත් අයට කිසිම අවුලක් නැහැ. ඒ අයගේ ඒවා හොයන්නෙත් නැහැ. මගේ ෆෝන් එකමයි පොඩ්ඩක් නින්ද ගියත් ගන්නෙ. එක වැඩසටහනකට එන්න බැරුණත් ගන්නෙ.
මගේ ඕන එකක් කරන්න ගියාම ෆෝන් එකක් ගන්නවා. ඒ කියන්නේ දන්න ඒ ෆෝන් එක කියලා ගන්න යන්නේ වෙන හේතුවක් නෙමෙයිනේ. මනුස්සයෙට ඔච්චර නිදි කිරා වැඩින්නේ. මේ මනුස්සයා මොකක් අස්සේ වෙන එකක යන හින්දානේ ඇඩික් වෙලා හින්දානේ සින්දු වලට හරි ෆිල්ම් එකකට හරි ෆෝන් එකට හරි. ඒ නැත්තම් මනුස්සයෙට ඔච්චර නිදි මතක් එන්නේ නෑනේ ඇඩික්ෂන් එකක් නැත්තම්. ප්‍රැක්ටිස් එක කරනවා නම් කොහේ හරි දැනගෙන මනුස්සයා ඇඩික් වෙලා. අතකොට එයා නිහතමානී වෙන්න ඕනේ. අනේ කොලාක ස්තුතියි ෆෝන් එක ගත්ත එක. මටත් මේ මගේ දුර්වලතා කඩා ගන්න. මට මේ පලා යන්න නෙමෙයි ඕනේ. මට මෙහෙන් යන්න නෙමෙයි මට ඕනේ. නැත්නම් කරන්නේ අර ගත්ත ගමන් ගේම් ඉල්ලලා Taman තියෙන එක අපරාධේ. ෆෝන් එකක් ඉඳ ගුරුවරයෙක් අත අර ගන්න. කියන්නේ තමන්ගේ දුර්වලතාවය කොච්චර ප්‍රබලයිද? තමන්ගේ ඇතුලේ තියෙන බැඳීම, ඇබ්බැහි ටික කොච්චර ප්‍රබලයිද? අර වගේ ෆෝන් එකක් ගන්නවා කියන තැනකට යද්දී කොහොම අයින් කරන්න? අන්න එතකොට තමයි මට තේරෙන්නේ ඒ මගේ ඇතුලේ මේ තීන මිද්දේ කියන යක්ෂයා මාව අල්ලනවා. තීන මිද්දේ කියන මාරයා. එතකොට ඒකයි බුදුහාමුදුරු කියන්නේ හිත අවදි වෙච්ච කෙනෙක් හොයන්න පුළුවන්. ඒ කියන්නේ හිත අවදි වෙච්ච කෙනෙක් සහ තීන මිද්දේ අර බලන්න බුදුහාමුදුරු පෙන්නන්නේ අෂ්ට කුසීත වස්තු වල. ඒ අෂ්ට කුසීත වස්තු වලට කියන අෂ්ට කුසීත වස්තු පෙන්නන්නේ බුදුහාමුදුරු කියන්නේ මේ සතිය වැඩිච්ච වීරියවන්තයෙක් හිතෙන විදියකුත් තියෙනවා. තීන මිද්දේ කම්මැලිකාරයට දැනෙන විදියක් තියෙනවා. ඒක බුදුහාමුදුරු පෙන්නන්නේ එකම පුද්ගලයෙක් දෙන්නෙක් අරගෙන සිද්ධි පෙන්නනවානේ. ඒ අට මතක ඇතිනේ මම හිතන්නේ කිහි පාරක් කියලා තියෙනවා. එක මිනිහෙක් ඉන්නවලු උඩ කණ්ඩ නැහැලු. කණ්ඩ නැතුණාට එයා දෙනවා අම්මෝ අද නම් හාමුදුරුවෝ එන්න බෑ අද දවල්ට දාන්නේ තිබ්බේ නෑ. මට නම් බෑ අද භාවනා කරන්න එන්න. අද නම් එන්න බෑ පිරිත් කියන්න. අද බඩගිනි. අද දාන්නේ නෑ. ඌ අර දාන්නේ නැති එකම අල්ලගෙන කුසීතකම වඩනවලු. හොඳට කෑවොත් එහෙම හාමුදුරුවෝ අද නම් එන්න බෑ. අද නම් කෑවා පොඩ්ඩක් මාර අමාරුයි ඇඟට. ඉන්න බරයි වගේ අද නම් මං හෙට එන්නම් ඈ. අද බෑ. අර බත් කාපු එකම අරගෙන ගන්නවා කම්මැලි වෙන්න. එයාගේ හිත වැඩ කරන්නේ කොහෙන් හරි බුදියන්න chance එකක් ගන්න. කොහෙන් හරි ඒක වැඩසටහන නෑ කිව්වම බලන්නකො එන ප්‍රී එක. අම්මට සිරිය අද රෑ නෑ. නිකන් හෙන නිකන් එල්ල ආය අද නිකන් ඒ නිවාඩුවල ගන් අර අන්න අද වතනේ අද යන්න ඕනේ අම්මට සිරි. බුදියන්න පුළුවන් උදේ වරුවම අද. ඒ අර හිත නිකන් අර කුසීතයට වතක් නෑ කිව්වා කියන්නේ උට හිතෙන්නේ. එහෙනම් මං අද අනිත් අතට උදව් කරන්න කියලා හිතෙන්නේ නෑනේ ගිහිල්ලා. අම්මට සිරි. පිස්සුද මේ ඔබ හදේ මොනවද මේ කියන්නේ? ගිලා හරි අද යන්න නැත්නම් යංකෝ භාවනා කරන්න. නේ අඳුරු රෙස්ට් දවසනේ අද. අන්න ඒ වගේ නිකන් අර ඉතින් හොඳයිනේ අද මට යන්න නැත්නම් ඉතින් මට අද යන්න පුළුවන් භාවනා කරන්න හොඳට. එහෙම නෙමෙයි හිතෙන්නේ අර යාගේ චින්තනයේම එන්නේ අර විදියට කියන බුදුහාමුදුරුවෝ. ඊට පස්සේ පෙන්නනවා මේ කුසීතයාට හිතෙන් දැන් එයාට නිකන් කොහේ හරි ගිහිල්ලා එනවා. කොහේ හරි යන්න දෙනවා හාමුදුරුවෝ අද නම් යන්න බෑ මට එන දුර ගමනක් යන්න තියෙනවා. මට එන දිග ගමනක් දෙනවා. අද පොඩි රෙස්ට් එකක් ගන්න ඕනේ පොඩ්ඩක් උදේ වරුවේ. මොකද ඉන්න දිග ට්‍රිප් එකක් තියෙන යන්න. අර එයාර ට්‍රිප් එක ගැන හිතලාම රෙස් කරනවා. දැන් ආවා ගියමු කොන්න. හාමුදුරුවෝ 6:50ටනේ ආවේ. දැන් එන්න බෑ ඉතින් මේ හරි මහන්සි. හරි මම රෙකෝඩ් එක අහන්නම්කෝ. බම්බාවරවට එන්න බෑ. අර ඒ වගේ අර රගල හිත මේ දුර ගමනක් ගිහිල්ලා ආව විතරේ පොඩ රෙස්ට් කරන්න ඕනේ කියලා එයාගේ හිත කියන්නේ මේ විදියට එන්නේ චින්තනේ. ඒ කුසීතයාගේ ලක්ෂණ කියනවා. යාට අසනීපයක් එද්දි අම්මෝ අද නිකන් ඇඟට අමාරුයි වගේ ඇඟ ඔලුව කැක්කුම් වගේ එම්බිරිසාව වගේ උණ හැදෙන්න වගේ නිකන් අද මම පොඩ රෙස්ට් එකේ ඉන්නා. අර යාට චූට් බුදුවරගේ උණ ලෙඩක් හැදීගෙන එද්දි ටක් ගාලා ගන්නවා chance එක ඇතුළ. අර ස්ටෙස් දැන් හොඳ වුණා කියමුකෝ. හොඳ වෙද්දි අනේ හාමුදුරුවෝ පොඩ්ඩක් හොඳ වේගෙන එනවා විතරනේ තාම. පොඩ්ඩක් දෙන්නකො ටික. ඉන්න භාවනාවට එන්න කියනවා, සක්මනට එන්න කියනවා, පාදේශනාවට එන්න කියනවා. පොඩ්ඩක් මේ හොඳ වේගෙන එන්නේ. ඒක හරි අල්ලන් කුසීතය ගන්නලු chance එක. එහෙම නැත්නම් අම්මෝ හාමුදුරුවෝ මේ දවස්වල සීතලයි. මේ සීතලේ නම් කොහොමද බෑ උදේ නැගිටින්න. දැන් බලන්නකෝ අද උනත් කී දෙනාද හිටියේ කියලා. හෝල් එකේ. කී දෙනෙක්ද අද උනත් උදේ භාවනාවට ඇවිල්ලා හිටියේ. අතේ ඇඟිලි ගන්නද මන්ද හිටියේ අද නා. ඒ වගේ පිස්සුද හාමුදුරුවෝ මේ රෑ වෙනකන් ඔබ වහන්සේ මේ 11 12 වෙනකන් දේශනා කරලා උදේට භාවනාවටත් එන්න කියනවා. රෑ 11 12 වෙනකන් දේශනාත් කරනවා. ඒ කළා මේ උදේ 5ට ආවේ නැත්තේ කියලා තහනවා. ඉතින් ආන්ගේ වගේ කුසීතයා මොකක් හරි අල්ලගෙන ඌට රෑ වෙනකන් දේශනාව වැඩි කරා ඊයේ. ඊයේ රෑ 11 දිව්වනේ. අද බෑ අද නම් බෑ එන්න. ඌට මොකක් හරි අල්ලගෙන ගන්නේ අරක තමයි. මොකක් හරි අරගෙන ඊට පස්සේ ඔන්න ගන්නවා ආමුදුරෝ මට මේ සෙම කියයි. සමහර අය නම් දැන් තීරණය කරලා ඉවරයි එන්නෙම නෑ කියලා. කෙලින්ම යෝග වලට විතරයි. ආයෙ එන්නෙම නෑ මං කියන එක. සමහර අය කියනවා මට ඇවිල්ලා ආමුදුරෝ ආවෙ නතුරු වහන්සේ සැක කරන්න එපා මං කුටි ඉඳන් 3 ඉඳන් භාවනා කරනවලු. කුටියේ වහන්සේ මං ගැන සැකට හිතන්න එපා. මම 3 ඉඳලලු කරන්නේ. මට ඇවිල්ලා කියලා 3ටලු මම නැගිටිනම් ගා. හොඳයි ඉතින් වයසින් ඉඳන් මුළු කියන්න බෑනේ.
තරුණෙක් නමක් හරි කියනවා ඉතින් වැඩි හිටි කෙනෙක් ඉඳන් මං කියනවා හොඳ 3 ඉඳන්ම කරන්න කියලා. එහෙම කියන 3ට පටන් ගන්න. ඉතින් අර ඩිස්ටර්බ් වෙමින් ඉඳ එන්නේ හැලු මේකට එන්නේ හැලු ඩිස්ටර්බ් වෙමින් ඉඳ ඒ අර පරියන්කෙට මන්ද එතකොට අර ඕක අර මේ කවුද රහතන් වහන්සේ කෙනෙක් කියලා ප්‍රසිද්ධ වෙච්ච හාමුදුරු කෙනෙක් හිටියා. උන්වහන්සේ කියනවා මේ උන්වහන්සේ මෙහෙ කියනවා උන්වහන්සේ තොහමලු උදේ පාන්දර නැගිටිනවලු හෝල් එකට යන්නේ මම ඇඳේ ඉඳන් භාවනා කරනවා කියලා වාඩි වෙනවලු ටිකක් වෙලා කරගෙනලු තව පොඩ්ඩක් ඇදී එහෙම කොටේට පාත් වෙනවලු. ඔය වගේ තමයි ඔය තනියෙන් භාවනා කරනවා කියන ඒවා ඔය මම තනියෙන් කරනවා නැගිටලා ඔය බලන්න ඔය කුටිය අනිත් කෙනා ඔය තනි කුටිය ගැන හොයන්න බෑනේ කුටිය අනිත් කෙනා හරියටම කියයි එයා කරන හැටි. කුටියේ ඉන්න අනිත් කෙනා හරියටම කියයි මෙයාගේ වාහන මොකද ටික වෙලාවක ගොරවන සද්දෙම නැගිටිනවා තමයි තුනට හැබැයි බොරු නෙමෙයි නැගිටිනවා තුනට නැගිටලා තියෙන්නේ ලා ඉඩක් ඉන්න. ඒ නිසා පුළුවන් තරම් පොදු ඒවට එන්න. ඔය තනියෙන් කරනවා කියන කතා ඔය මොකද පොදු ඒවට ලැජ්ජාවට හරි කරවන්නේ නැතුව ඉන්නවනේ. තනියෙන් වුණාම අවුලක් නැහැ ගෙරුවත් කවුරුත් දන්නේ නැහනේ. නිින්ද ගියත් අවුලක් නැහැ. දැන් මෙතන ලැජ්ජාවකට හරි නැගිටලා ඉන්නවනේ ලැජ්ජයිනේ ගොරවද්දිම. අයියා ලැජ්ජාවට හරි ඉන්නවා පොදුවේ භාවනා කර එද්දි. පොදු එක ඉතින් මට නම් හිතෙන්නේ මගේ ජීවිතේට කොත්තම දේ ටීම්මයි කරන්නේ. මොකද තනියෙන් කරපු ගමන් මට නිදිමත හිතුණා මම නිදිනවා කියලා කැඳේ. මම ඔය තනියෙන් භාවනා කරා කාලයක් ගල්ලෙන වලට ගිහිල්ලායි කුටි වලට ගිහිල්ලා මට තේරුණා ඔය ඒ භාවනාව මේ තනියෙන් කරා කියන්නේම නිදිමත හිතිච්ච ගමන් මං කියලා නිදිනවා. දැන් මං හිතනවා මෙහෙම. කමන්නේ මං ඊළඟ එක හරියට කරනවා. දැන් පොඩ්ඩක් අමාරු වගේ පොඩි රෙස්ට් එකක් ඇදලා ඊළඟ ටයිම් ටේබල් එකේ ඊළඟට එක ගිහලා පැයම කරනවා. අන්න මට තේරුණා අන්තිමට මේ දවස් 5ක් ගියාම එකපාරක් මේ ඔය වගේ ගල් එනකට ගිහිල්ලා කරා මෙන්න පැය 3කට වඩා කරලා නැහැ. අර නිදි තිබු ගමන් නිදිනවා ගිහිල්ලා. ඊට පස්සේ මට තේරුණා මේක හරියන්නේ නැහැ. හොඳම දේ තමයි මේ කට්ටියක් එක ගිහිල්ලා භාවනා කරන එක. පොදුවේ ගිහිල්ලා වාඩිලා පොදුවේ ඔක්කොම කරද්දි ලැජ්ජාවට හරි ඉන්නව නැගිටලා යන්නත් බෑ නෝන්ඩි වගේ. ඊළඟ ඉන්නවනේ වාඩිලා ඔක්කොමත් එක්ක. අනික දැන් බලද්දි මම ඔක්කොම හොඳට භාවනා කරනවා මම විතරනේ නිකන් කරගෙන්නේ. ඒතකොට මට ගිල්ටි ලැජ්ජාවටත් එක්ක ගිහිල්ලා ඉන්නවා ඊට පස්සේ. ඉතින් හොඳම දේ තමයි ඔය තීන මිද්දේ ගැලෙන තනියෙන් භාවනා කරන්න යන්න එපා වැඩි. පුළුවන් තරම් පොදු ටයිම් ටේබල් එකකට දාන්න. පොදු පිරිසත් එක්ක ගිහිල්ලා කරන්න. පොදු එකකට කරන්න නැත්නම් ඔය 3 ඉඳන් කරනවා කිව්වට සමහරට ගොරවල එක තමයි කරන්නේ අපි. හිමීට පාත් වෙන්නේ කොට්ටේට. වාඩිලා ඉන්නේ ඇඳේ එහෙම කරගෙන ටික හිමීට පොඩි නැප් එකක් දාන්න විනාඩි 5කට කියලා නැප් එකට යන්නේ. අර එලාම් එක වැදිලා අපි කියන්නේ තව විනාඩි 5කින් නැගිටලා මොන හොදලා යනවා භාවනාවට කියලා. ඔය එකකින් නැගිටිද්දි අම්මට දිරි 5:45. ඊට පස්සේ පොඩ්ඩක් මේ විනාඩියක් එලාම් එක ඔෆ් කරලා විනාඩියෙන් නැගිටිනවා කියලා හිතන්නේ. අම්මට දිරි ගිල්ල නෙලා. ඉතින් ඒක නිසා ඉතින් එතකොට ආන් ඒ වගේ මං ගැන කියන්නේ ඒ තව කෙනෙක් ගැන නෙවෙයි. ඊට පස්සේ ආන් ඒ නිසා මේ අපි ඕක තේරුම් ගත්තට පස්සේ තේරුම් ගන්න අය අෂ්ට කුසීත වස්තු වල තියෙන්නේ සීතල හරි කමන්නේ කම්මැලියට ඕක හරියල්ලන් අද නම් ඉන්න බෑ අදුර පට්ට සීතල දවසක් අද රස්නේ කාලේ ඌ රස්නේ හරියලා අම්මෝ රස්නේ හෝල් එකේ අනේ බෑ හඳුරු පොඩ අවුව බැස්සාම රස්නේ ඌ රස්නේ හරි අල්ල ගන්නවා කුසීතයට රස්නේ හරි කමන්නේ සීතල හරි කමක් නැහැ රස්නේ හරි කමන්නේ මොකක් හරි අල්ලගෙන කුසීතය ඒක වැඩි කර ගන්නවා කියලා ඒක කම්බුදිය ගන්න chance එකක් කර ගන්න වීරවන්තයාගේ සවර සතිය අවදි වෙච්ච කෙනා යාට හිතුන ගමම්ම එයාගේ ලක්ෂණය කියලා කියන්නේ එයාට ඒ කියන්නේ එයාට බඩගිනුනම එයා හිතන අම්මෝ මරු අද කෑම නැහැනේ හොඳට පරියන් කරන්න පුළුවන් කියලා හොඳට පරියන්කට වාඩිනවා ඉල්ල. හොඳට කාපු දවසට අම්මෝ අද නම් හොඳට කෑවා අද හොඳට සක්මනක් දාන්න ඕනේ මේ නිදිමතත් යන්න කියලා හොඳට සක්මන්. අර එයාට හිතෙන්නෙම මේක වැඩි කරගන්න ඕනේ කියලා මේ අර බඩ හොඳට කාපු දවසට බඩගින් දවසට එයාට ලෙඩක් හැදේ එයාට ගමනක් යද්දී හිතෙන්නේ අම්මෝ අද මේ දැන් මට ට්‍රිප් එකක් යන්න තියෙන ලොකු දුර ගමනක් මං යන්න ඕනේ වැඩිපුර සක්මන් කරලා ට්‍රිප් එකේදී මට ප්‍රැක්ටිස් කරන්න බැරි වෙන්න පුළුවන්. ගිහිල්ලා එද්දි මේ අම්මෝ මම ටක් ගාලා ගියපු ගමන් යනවා දේශනාවට. ගියපු ගමන් යනවා පරියන්කෙට. මොකද මට මේ ගමන හින්දා මිස් වුණා පරියන්කයක්. සක්මනක් දේශනාවක්. ආන් ඒ වගේ අරයට හිතෙන්නේම අනිත් පැත්තට. එයාට ඒ වීරවන්තයාට හිතෙනවා කියනවා එයාට මේ ලෙඩක් හැදීගෙන ඉදිදී අනේ මේ ලෙඩේ වැඩි වුණොත් එහෙම මට භාවනා කරන්න බෑ. මේ ලෙඩේ වැඩි වුණොත් මට භාවනා කරන්න බෑ. ඒ නිසා මම ලෙඩේ හැදීගෙන ඉදිදී වීරිය වැඩි කරනවා කියනවා. ලෙඩේ හොඳ වෙති අමෝ මේ ලෙඩේ හින්දා මට දේශනාවලට හරියට යන්නත් බැරි වුණා හරියට සක්මන කරේ ගන්නත් බැරි වුණා කියලා වැඩි අර ලෙඩේ හොඳ වේගෙන ඉදි බහිනවා ආයෙ වැඩේට. අර එයාට හිතෙන්නෙම ඒ පැත්තෙන් ඇතුළ. බුදියන්න නෙවෙයි. එයාගේ සිතුවිලි වැඩ කරන්නේම අනිත් පැත්තට. එයාට සීතලක් එද්දිම
එයා අර උණුසුම එද්දිම අර එක හාමුදුර කෙනෙක් ඉඳලා දෙන උන්වහන්සේ තද හිම වැඩේදී එළිය භාවනා කරලා දිනවා. ඇයි කියලා අහලා දිනවා. ඒතකොට මම මේ සීත නරකේ අරමුණු කරනවා කියලා. මේ සීතල හින්දා මම බුබ්බඩේ වුණොත් එහෙම කම්මැලි කාර්යයක් වුණොත් නිකන් හරි සීත නරකේ ඉපදුනොත් අවසාන මොහොතේ ওই ජරා සිතිවිලි ඇවිල්ලා මම සීතලම කමටහනක් කරගෙන ඊට උන්වහන්සේ රස්නේ කාලෙක පිච්චි පරියංග සක්මන් කරනවා භාවනා කරනවා. ඒගොල්ලෝ ඇයි ඔබ වහන්සේ ගිනි ගන්න කියලා. මම රස්නේම අරමුණු කළා. දැන් මම කෙලස් ටික නිවාගත්තේ නැත්තම් ඔය මගේ තියෙන දුෂ්ට කෙලස් හින්දා මම අවීචියක ඉපදුනොත් මේ ගිනිදැල් වගේද පිච්චෙට තියෙන ගින්න. මේ ගින්නම මං අවීචිය අරමුණු කරගන්න සාක්ෂියක් කරගෙන මම වීරිය වැඩි කරනවා. ඒකතර වීරියවන්තයට හිතෙන්නේම අනිත් පැත්ත. වීරියවන්තයට අර බන කුසීතයාගේ අරමුණු ටිකම තමයි වීරියවන්තයාට වීරිය වැඩි උනේ. ආන් ඒ වගේ අර සතියේ හැදිච්ච කෙනාගේ යාගේ චින්තනයේම එන්නේ. චින්තනයේම තව chance එකක් අරන් අදට බුදිය ගන්න නෙවෙයි. ඒකම අරගෙන ප්‍රැක්ටිස් වැඩි කරන්න. අන්න එතකොට මං කෙටියෙන් කියලා ඉවර ගන්න විනාඩි දෙක තුනෙන් තව අදහසක්. ඒ තමයි වීරිය බුදුහාඳුරු හැබැයි අවස්ථා තුනකින් පෙන්නන්නේ. ආරම්භක ධාතු වීරිය, නික්කම ධාතු වීරිය සහ පරක්කම ධාතු වීරිය කියලා වීරිය බුදුහාඳුරු වඩන්න කියනවා මේ කොටස් තුනකින්. ඕක ඉස්සර අපිට මට මතකයි මම ඔය කටුකුරුන්දේ හාමුදුරුවන්ගෙන් භාවනා ධර්ම ඉගෙන ගන්න යන කාලේ ඕක හරියට උන්වහන්සේ අපිට මේ කියලා දෙනවා දැන් ඔය වීරිය ඇයි බුදුහාමුදුරුවෝ තුනකට කැඩුවේ කියලා. මොකද සමහර වෙලාවට මුලදි දාන වීරිය නෙමෙයි ප්‍රැක්ටිස් එකේ මැදදි දාන්න ඕනේ. ප්‍රැක්ටිස් එකේ මැදදි දාන වීරිය නෙමෙයි ප්‍රැක්ටිස් එකේ අගදි දාන්නේ. ඒ එකම වීරිය චෛතසිකයේ හැබැයි ක්‍රියාත්මක වෙන විදිය වෙනස් වෙනවා. ඒක තමයි මට ගොඩාක් ඔය කටුකුරුන්දේ හාර තමයි ඔක අපිට ගොඩාක් කියලා දුන්නේ මේ ඒ කියන්නේ මේ බුදුහාමුදුරුවෝ ඇයි මේ වීරිය නැත්නම් එක වචනෙන් වීරිය වඩන්න කියන්නේ බෑ. ඇයි මේ ආරම්භක නික්කම පරක්කම කියලා තුනට කඩලා මොකද වීරිය කියන චෛතසිකයේ උනත් අවස්ථානුකූලව වඩන චෛතසිකයේ වඩන විදිය වෙනවා. දැන් ආරම්භක ධාතු වීරියනේ අර ඔය මගේ දුර්වලතාව කඩාගෙන ඔය දැන් ආරම්භක ධාතු වීරිය තමයි ගොඩක් වැඩ තියෙන්නේ. ඇයි අර බැඳීම් කඩන්න ඕනේ අර ඒ මගේ අර පුරුදු තියෙනවනේ ගෙදර ඉන්න කාලේ ඉඳලා මොකක් හැම වෙලෙම කොහේ හරි බැඳීමක් එක්කම ඕනේ ජීවත් වෙන්න. බැඳීම නැතුව ඉන්න බෑ. අර මේ වගේ තැනකට ආවම තමන් මරා ගන්න බෑ තමන්ගේ ගති ටික. ඒක ටික අමාරුයි. අනික දැන් ඔය නිදිමත වගේ කියන එක ගෙදරක ඉන්න කාලේ ගොඩක් අය නැගිටින්නේ 8 9ටනේ. සමහර අය 10ටත් නැගිටින්නේ. 10ට 8ට 9ට 10ට ඒ කියන්නේ මේ වගේ මාර විදියට මේ ඇබ්බැහි වෙලා තියෙනවානේ. ඉතින් ඒකෝල හිතන්නකෝ දැන් මේ වගේ තැනකට ආවහම තමන් ඒව ඔක්කොම කඩා ගන්න එපා. එතකොට ආරම්භක ධාතු වීරිය ටිකක් වැඩ ගොඩක් කරන්න තියෙනවා. අර තමන්ගේ අර සමහර අය ඩ්‍රග් වලට ඇඩික්ට් වෙලා සමහර අය බුලත් පිට වලට ඇඩික්ට් වෙලා සමහර අය එක ඒවට එක බැඳීම් වලට ඇඩික්ට් ගොඩාක් ඇඩික්ෂන් ගොඩක්නේ මේ වගේ තැනකට එන්නේ. එතකොට එයාට ප්‍රැක්ටිස් පටන් ගත්තාම ප්‍රැක්ටිස් එකට යද්දී අර ඇඩික්ට් ටික වේගෙන් මතුවෙනවා. එතකොට එයා කාගෙන ඉන්න ඕනේ හැම එකම. ඒවට ඕකේ එක දෙන්නේ නැතුව ඇතුලේ ඒ ඇඩික්ෂන් එක පුච්චනවනේ කරපන් මේක කියලා. ඒ හිත පුච්චද්දී එයා දරාගෙන ඉන්න ඕනේ. එයාගේ කම්මැලිකම එද්දි දැන් හැම දෙයක්ම අර මගින් දමල ගහන ගති ටික එද්දි ඕන දෙයක් එක දිගට කරන් යන්න බැරි ගති ටික එද්දි ඒතකොට ආරම්භක ධාතු වීරිය හරි අමාරුයි. මොකද මොකද අමාරු එයාට තාම නිවනක් දැකලත් නැහැ. විමුක්තියක් දැකලත් නැතුවනේ එයා ඔක්කොම කැපවීම ටික කරන්න ඕනේ. නිවනක් අත්දැකලත් නැතුව මාර අන්න එතන ඒක සද්ධාවත් සෑහෙන්න ඕනේ ඒකට. ඇයි ප්‍රතිඵල මොකුත් නැහැ. හැබැයි මාර විදිහට මගේ දුර්වලතා ටික අතහැර ගන්නවා. මගේ ඇබ්බැහි ටික අතහැර ගන්නවා. මං සිල් සමාදන් වෙනවා. ඒ නිසා ආරම්භක ධාතු වීරිය මට පේන්නේ වැඩ ගොඩයි. වැඩ ගොඩාක් තියෙනවා කරන්න. හැබැයි නික්කම ධාතු වීරිය තියෙන්නේ අර හදාගත්තනේ දැන් කොහොම හරි මෙහෙට ඇවිල්ලා සිත් දුර්වලතා අර බුලත් ඉර කන එක අතහැරලා ඩ්‍රග් ගන්න එක අතහැරලා බැඳීම් හදා ගන්න ටික බැඳීමක් නැතුව ජීවත් වෙන්න හුරු කරගෙන නික්කම ධාතුවේ තියෙන්නේ මේ හදාගත්ත දේ කඩා ගන්න තු ඉස්සරහට ගෙනියන එක. හැබැයි ඒක ඊටත් වඩා අමාරුයි. අපි අර මුලින් අමාරුවෙන් හරි හදාගන්න එක දිගට කරගන්න බෑනේ අපිට. ඇත්තටම නික්කම ධාතුවේ වැඩ ගොඩක් නෑ කරන්න. නික්කම ධාතුවේ තියෙන්නේ මේ හදාගත්ත ಗುಣ කඩා ගන්න නැතුව ඉන්න එක. දැන් මෙහෙට ඇවිල්ලා අපි අපේ දුර්වලතා ටික හදාගත්ත ක්වොලිටිස් ටිකක් තියෙනවානේ ಗುಣ ටික. ආන්ගේ ಗುಣ විඳ ගන්න නැතුව නිකන් එක දිගට යන එක. ඒ ටික තමයි නික්කම ධාතුවේදී වීරිය. එතකොට ආරම්භක ධාතු වීරිය තරම් ගොඩාක් වැඩ නැහැ නික්කම ධාතු වීරියේදී. නික්කම ධාතු වීරියේදී තියෙන්නේ අර නිකන් හරියට දැන් සිමෙන්ති කොටේ දැන් අපි තුමු අපි කන්දකට සිමෙන්ති කොටයක් ගෙනියනවා කියලා.
අර කිමින්ති කොටේ කරට ගන්න එක තමයි ආරම්භක ධාතුව. ඊට පස්සේ තියෙන මේ කරට ගත් එක උඩට යනකම් අතහරින්න නැතුව ඉන්න එක. වැඩ ලොකු වැඩක් නෑ. කරට ගද්දිනේ ලොකු ගැම්මක් ඕනේ අරගෙන ගන්නේ. හැබැයි ඊට පස්සේ තියෙන අර කරට ගත්ත එක එහෙම ඇදගෙන යනවා. ඒක නොනවතින ආධ්‍යාත්මික ගමනක් පටන් ගන්නවා ගුරුවරයාත් කල්යාණ මිත්‍රයාත් එක්ක. හැබැයි මේක සරියුත් හාමුදුරුවෝ කියනවා මහාන වෙනවට අමාරුයි. මහාන වෙනවටත් වඩා අමාරුයි දිගට මේ මහානකම ඒ හදාගත්ත ගුණ ටික රැකගෙන යන එක. තමන්ගේ අදිෂ්ඨානේ. ඊට පස්සේ පරක්කම ධාතු වීරයේදී ඇත්තටම කරන්න දෙයක් නැහැ. නිකන් ඉන්න තියෙන්නේ. අර දැන් ගැම්ම ගත්තා, අමාරුවෙන් දුර්වලතා ටික විනාශ කරගත්තා, මම්මාව නැති කරගත්තා, ಗುಣ ටික මෙහෙම රැකන් ගියා. පස්සේ කරන්න දෙයක් නැහැ. ඇත්තටම පරක්කම ධාතුවේ තියෙන්නේ සම්පූර්ණ ඒ තමන් එක දිගට මේ තමන්ගේ ටයිම් ටේබල් එක ಗುಣ ටික මෙහෙම රැකාගෙන යද්දි එන්න හිත හිස් වෙනවා. මේ හිත හිස් වුණාට පස්සේ කරන්න ගොඩක් දේවල් නැහැ. තියෙන්නේ තමන්ගේ අන්තවලට යද්දි අන්තට යන බව හොඳට දැනෙනවා. හැබැයි දැනුණාට තමන්ට කරන්න දෙයක් ඕනේ නැහැ. තමන් තේරෙනවා තමන්ට එන නිකන් කරන්න දෙයක් නැහැ. සිත හොඳට පේන්න ගන්නවා. දුර්වලතා හොඳට පේන්න පටන් ගන්නවා. හැබැයි තමන්ට තේරෙනවා තමන් කිසිම දෙයකට දැන් අහුවෙන්නේ නැහැ. ඇත්තටම පරක්කම ධාතු වීරයේදී කරේ මොකද්ද කියලා ඇහුවොත් මුකුත් කරන්නේ නැතුව බුදු වුණා වගේ එකක් තමයි කියන්න වෙන්නේ. කිසි දෙයක් මං කළේ නැහැ. මං නිකන් අර හරියට නිකන් අර බලන්නකෝ අර ශිවගේ බලන්නකෝ. ශිව පාර්වතිත් එක්ක ප්‍රේම කර ඉන්නවා. හැබැයි අර ශිවගේ ගෝලයේ අගෝරි සාදුලා අර මිනි මස් කනවා, හෙන්න කටු කනවා. හෙන්න පට්ට කටුනේ කන්නේ අර මිනි මස් කකා. ඒක මාරයිනේ. දෙවියෝ දැන් බලන්නකෝ විෂ්ණු ලක්ෂ්මිත් එක්ක ප්‍රේම කර ඉන්නවා. අර මේ තාපසවරු විෂ්ණු වෙනුවෙන් තපස් රකින්නවා. කැලෑවලට ගිහිල්ලා. දැන් බැලුවාම මහා අමුතුයිනේ. දෙවියෝ ආතල් එකේ ඉන්නවා. හැබැයි දේවත්වයේ හොයන තාපසවරු අගෝරි සාදුරලා අර මූණේ මිනි අලු ගාගෙන මිනි මස් කාගෙන. හැබැයි ඒ අගෝරි සාදුල කරන එක හරි. අරයා විෂ්ණු බවට පත් උනේ. ශිව බවට ශිව උනේ ඔය පාරේ ගිහිල්ලා. අර කාගෙන අර අගෝරි සාදුලා මිනි මස් කරන්නේ අර අපි දේවල් බෙදලා තියෙනවනේ ජීවිතේ මම කැමති අකමැති කියලා. ඒ කැමති අකමැති කියන දිත්වේ අයින් කරන්නනේ අගෝරි සාදුවරු අර සෝහන් වලට ගිහිල්ලා මිනි අලු ගාගෙන මිනි මස් කන්නේ අර අපි රුචි අරුචිකන් දෙක අතහරින්නනේ. ඒ රුචි අරුචිකන් අතහැරපු කෙනා ශිව වෙලා ඉවරයි. එයා ඉන්නවා අතල්ගේ පාර්වතීත් එක්ක. ශිව විෂ්ණු ඉන්නවා ලක්ෂ්මිත් එක්ක. ඒ වුණාට එයාලට දැන් බලන්නකෝ දැන් ඇත්තට හොඳට බලන්නකෝ අර තපස්වරු වඳිනවන්නේ ලක්ෂ්මිට විෂ්ණුට කෘෂ්ණ මේ විෂ්ණුට ශිවට පාර්වතීට. හැබැයි ඒ වුණාට එයාලා ඉන්නේ ඒ කියන්නේ එයාලා එතෙන්ට ගියාම කරන්න දෙයක් නැහැ. අර මුල ටික තමයි අමාර අගෝරි සාදුලගේ වැඩ ටික තියෙන්නේ. මැද තියෙන්නේ ගුණ ටික ගෙනියන්න. අගදි ඇත්තටම කරන්න දෙයක් නෙමෙයි තියෙන්නේ. දුර්වලතාවයේ පේනවා එච්චරයි. තමන්ගේ හිත අන්තයකටදී අන්තේට යනකම් හොඳ දැනෙනවා එච්චර. කරන්න දෙයක් නැහැ. ඇත්තටම කරන්න දෙන්නේ මුකුත් නොකර ඉන්න එක. එතකොට එයා කවදා හරි කියන්නේ මම මුකුත් නොකර බුදු වුණා කියලා. හැබැයි මුකුත් නොකර ඉන්න එක එතනින් පටන් ගන්න බෑ. එතෙන්ට එයා එන්නේ ආරම්භක සහ නික්කම ධාතු හරහායි. හැබැයි අවසානයේදී හිස් වෙන හිතත් එක්ක මාර්ගය අවසන් කරන්න තියෙන ඡන්දේ විතරයි ඇතුලේ තියෙන්නේ. හැබැයි කරන්න දෙයක් නැහැ. සම්පූර්ණ හිත කාමයන්ගේ හිස්. يعني හිස් වෙලා තියෙන හිත හිස්. හිස ආදරෙන් පිරීලා තියෙන්නේ අවසානයේදී. හිස් වෙච්ච හිතේ හොඳටම ආදරේ පිරීලා තියෙනවා. හැබැයි වීරයක් තියෙනවා. මොකද්ද ඒ වීරය කරන්නේ? කිසි දෙයක් කරන්නේ. කිසිම දෙයක් නොකර එල්ලයිටඩ් කියන අත්දැකීම ලබනවා. අන්න එතකොට තේරුම් ගන්න ඕන වීරිය අවස්ථා තුනක් තියෙන බව. එතකොට අපි අග එක මුලට දාලා කරන්න යන්න එපා. රහතන් වහන්සේ අපිත් නිකන් මේ ශිවල වගේ ඉඳ ගියොත් අපිත් නිකන් ගුරුවරු වගේ ආදරයක ඉඳ ගියොත් අපිට කෙලවෙලා යනවා. උන්වහන්සේලා මේ නිදහසේ හැමෝම එක්ක hina වෙලා ඉන්නේ උන්වහන්සේලා නොබෙදෙන මට්ටමට හිත හදලා. දැන් උන්වහන්සේලා කායක කොහොම හිටියත් උන්වහන්සේලා කියලා ඇලෙන්නේ නැහැ. සිත නොයලීමටපත් වෙලා. කවුරු ආශ්‍රය කළත් කොහොම හිටියත් අපේ අතේ තුවාලේ තියෙනවා වසල්ලන්නේ පරිස්සමෙන්. වස තුවාලේ තියෙනවා නම් තුවාලේ සුව කරගන්න වීරිය කරන්න. අන්න ඒකයි වීරිය අවස්ථා තුනකින් මේ මාර්ගෙ පෙන්වන්නේ. ඉතින් හොඳයි අපි අවසන් කරගෙන හැමදෙනාටම තෙරුවන් සරණයි.